හරි ඔයාලා දෙකතු වෙලා ඉන්නේ 2021 ජීව විද්‍යාව MCQ පේපර් එකේ විවරණයත් එක්ක. ඉතින් මේ විවරණය වීඩියෝ සීරීස් එකක් විදිහට තමයි යන්නේ. එතකොට මේකේ වීඩියෝස් 5ක් එනවා. සම්පූර්ණ සවිස්තරාත්මකව අපි තියරි එක්ක සම්පූර්ණ MCQ 50ම අපි සාකච්ඡා කරනවා. එතකොට වීඩියෝස් 5ක සීරීස් එකක් එන්නේ. පළවෙනි වීඩියෝ එකෙන් අපි පළවෙනි MCQ එකේ ඉඳලා 10 වෙනි MCQ එකට ඊළඟ එකේ 11 20 ඒ විදිහට අපි MCQ 10න් 10 වීඩියෝස් 5ක් විදිහට සාකච්ඡා කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. හරි එහෙනම් අපි යමු පේපර් එකේ ඩිස්කෂන් එකට. එතකොට අපි මේක කතා කරන්නේ පළවෙනි MCQ 10. මේක පළවෙනි වීඩියෝ එකනේ. එතකොට පළවෙනි වීඩියෝ එකේදී පළවෙනි MCQ එකේ ඉඳලා 10 වෙනි MCQ එක වෙනකන් සාකච්ඡා කරනවා. එතකොට මේකෙදි සම්පූර්ණ තියරිත් එක්ක තමයි ඔයාලට සාකච්ඡා කරන්නේ. හරි. එතකොට අපි බලමු පළවෙනි MCQ එක. පළවෙනි එකේ මොකද්ද තියෙන්නේ? පළවෙනි එකේ තියෙනවා නිරොක්සිහාරක සීනි වන්නේ පහත ඒවායින් කුමක්ද කියලා. නිරොක්සිහාරක සීනි. ඔයාලට මතක් වෙන්න ඕන අපි ඔය සීනි ගැන කතා කරනකොට. එතකොට සීනි ගැන කතා කරනවා කියන්නේ අපි කතා කරන්නේ කාබෝහයිඩ්‍රේට් ගැන. කාබෝහයිඩ්‍රේට් වල අපිට සීනි වර්ග දෙකක් හම්බුණා. එකක් හම්බුණා ඔක්සිහාරක සීනි. අනිත් එක්කෙනා හම්බුණා නිර්ඔක්සිහාරක සීනි. හරි. එතකොට මෙන්න මේ කට්ටියගේ උදාහරණ හිටියා. ඔක්සිහාරක සීනි සහ නිර්ඔක්සිහාරක සීනි කියන දෙන්නට උදාහරණ තිබුණා. ඒව මොනවද? ඔක්සිහාරක සීනි ගත්තොත් මේ ඔක්සිහාරක සීනි වලට උදාහරණ වෙන්නේ මොනොසැකරයිඩ් සියල්ලම. සියලු මොනොසැකරයිඩ්. ඒ කියන්නේ ට්‍රයෝස වල ඉඳලා හෙක්සෝස හෙප්ටෝස වෙනකම්ම තියෙන සියලුම මොනොසැකරයිඩ් ඔක්සිහාරක සීනි වෙනවා. මීට අමතරව ඩයිසැකරයිඩ් වලින් අපිට ඉන්නවා ලැක්ටෝස් සහ මෝල්ටෝස්. එතකොට නිර්ඔක්සිහාරක සීනි කවුද? නිර්ඔක්සිහාරක සීනි වෙන්නේ ඔක්සිහාරක සීනි නොවන ඉතුරු කට්ටිය තමයි නිර්ඔක්සිහාරක සීනි වෙන්නේ. එතකොට දැන් ඔයාලට පේනවා ඇති සියලුම මොනොසැකරයිඩ් ඔක්සිහාරක සීනි. එහෙනම් නිර්ඔක්සිහාරක මොනොසැකරයිඩ් නැහැ. ලැක්ටෝස් මෝල්ටෝස් කියන ඩයිසැකරයිඩ් දෙකත් ඔක්සිහාරක සීනි. අපි සාමාන්‍යයෙන් කතා කරනවානේ ඩයිසැකරයිඩ් ಜಾති තුනක්. මොනවද? ලැක්ටෝස්, මෝල්ටෝස්, ඊට අමතරව අපි කතා කරනවා සුක්‍රෝස් කියලා එක්කෙනෙකුත්. හරිද? එතකොට ලැක්ටෝස් මෝල්ටෝස් කියන දෙන්නා ඔක්සිහාරක සීනි. කොහොමද එතකොට සුක්‍රෝස්? අන්න සුක්‍රෝස් එතකොට නිර්ඔක්සිහාරක සීනි జాතියක්. එහෙනම් සුක්‍රෝස් කියන්නේ නිර්ඔක්සිහාරක සීනි జాතියක්. හරි. එහෙනම් සීනි වර්ගවල ඔක්සිහාරක සීනි, නිර්ඔක්සිහාරක සීනි කොහොම තියෙන්නේ? ඔක්සිහාරක සීනි ගත්තොත් සියලු මොනොසැකරයිඩ් ඊට අමතරව ඩයිසැකරයිඩ් වලින් ලැක්ටෝස් සහ මෝල්ටෝස් උදාහරණ වෙනවා. හරි. එතකොට අපි බලමුකෝ මේකේ උත්තර ටික. රයිබෝස් තියෙනවා. රයිබෝස් කියන්නේ මොනොසැකරයිඩයක්. එතකොට මම මෙතන උත්තර පිළිවෙල ලියනවා. ඒ කියන්නේ 1 2 3 4 5 උත්තර ටික. 1 2 3 මම මෙහෙම උත්තරවල ඉලක්කම් ටික ලියලා ඒවා වරදින්න හේතුව හරි ඒවයි වැදගත් කරුණු ටික හරි මම එතන ලියන්නම්. එතකොට වැදගත් දෙයක් තියෙනවා නම් ඔයගොල්ලෝ ලියා ගන්න වීඩියෝ එක පෝස්ට් කළා වගේ. මම ලියා ගන්න වෙලාව දෙන්නේ නැහැ. මම පොඩ්ඩක් බෝඩ් එකෙන් අයින් වෙන්නම්. එතකොට ඔයාලා ලියා ගන්න. හරි. හරි. එතකොට අපි උත්තර ටික බලද්දී මේ තියෙන පළවෙනි උත්තරයට අදාළ වැදගත් කරුණ. රයිබෝස් තියෙන්නේ. රයිබෝස් කියන්නේ මොකද්ද? රයිබෝස් කියන්නේ මොනොසැකරයිඩයක්. රයිබෝස් මොනොසැකරයිඩයක් නම් එයා ඔක්සිහාරකයි. එහෙනම් රයිබෝස් කියන එක මොනොසැකරයිඩයක්. හරි. දෙවෙනි උත්තරේ මොකද්ද තියෙන්නේ? දෙවෙනි උත්තරේට තියෙන්නේ ලැක්ටෝස්. ලැක්ටෝස් කියන්නේ ඩයිසැකරයිඩයක්. එයා ඔක්සිහාරක සීනි එකක්. තුන්වෙනි උත්තරේ මොකද්ද තියෙන්නේ? තුන්වෙනි උත්තරේට තියෙන්නේ මෝල්ටෝස්. අන්න මෝල්ටෝස් කියන්නේ එතකොට ඔක්සිහාරක සීනි එකක්. එහෙනම් පළවෙනි උත්තර තුනම අපිට ගන්න බෑ. හතරවෙනි උත්තරේ මොකද්ද තියෙන්නේ? හතරවෙනි උත්තරේ තියෙන්නේ ගැලැක්ටෝස්. ගැලැක්ටෝස් කියන්නේ මොනොසැකරයිඩයක්. එහෙනම් මෙයත් මොනොසැකරයිඩයක්. පස්වෙනි උත්තරේ. එතකොට දැන් උත්තර හතරම ගියානේ. මොනොසැකරයිඩයක් මෙයා ලැක්ටෝස්, මෙයා මෝල්ටෝස්, මෙයාත් මොනොසැකරයිඩයක්. පස්වෙනියා කියන්නේ අපිට දීලා තියෙන සුක්‍රෝස් කියන එක්කෙනා. එහෙනම් සුක්‍රෝස් නිර්ඔක්සිහාරකයි. ඒ කියන්නේ උත්තරේ වෙන්න ඕන 5. එහෙනම් පළවෙනි MCQ එකට උත්තරේ වෙන්න ඕන 5. හරි.
හරි. එහෙනම් අපි යමු දෙවැනි MCQ එකට. දෙවැනි MCQ එකේ තියෙන්නේ ප්ලාස්මා පටලය පිළිබඳ පහත ප්‍රකාශ අතරින් නිවැරදි කුමක්ද කියලා තමයි අහන්නේ. අපි බලමුකෝ එතකොට ප්ලාස්මා පටලය ගැන. හරි. එතකොට මේක දෙවැනි MCQ එක. අහලා තියෙන්නේ ප්ලාස්මා පටලය ගැන. හරි. ප්ලාස්මා පටලය ගත්තොත් ප්ලාස්මා පටලයට කියනවා අපි ප්ලාස්මා පටලයේ මොකක් හරි අපි විශේෂයෙන් කතා කරනවා ආකෘතියක් ගැන. හරිද? ප්ලාස්මා පටලයේ ව්‍යුහය අපි හඳුන්වන දැනට පිළිගත් ආකෘතිය මොකද්ද? ඒකට අපි කිව්වා තරල විචිත්‍ර ආකෘතිය කියලා. තරල විචිත්‍ර ආකෘතිය. හරි. මේ තරල විචිත්‍ර ආකෘතිය හොයාගත්තේ කවුද? ඒක හොයාගත්තේ සිංගර්නුයි නිකල්සන්නුයි විසින්. එහෙනම් මේක හොයාගත්තේ S.J. සිංගර් අනිත් එක්කෙනා G. නිකල්සන්. මේ විද්‍යාඥයෝ දෙන්න තමයි තරල විචිත්‍ර ආකෘතිය හොයාගත්තේ. හරි. ඊට පස්සේ ප්ලාස්මා පටලය ගත්තොත් ප්ලාස්මා පටලයේ ප්‍රධාන සංඝටක කිහිපයක් තියෙනවා. මොනවද මේකේ සංඝටක වෙන්නේ? සංඝටක වෙන්නේ ප්‍රධාන වශයෙන්ම තියෙනවා ෆොස්ෆොලිපිඩ. ඊට අමතරව තියෙනවා ප්‍රෝටීන. හරි. ෆොස්ෆොලිපිඩයි ප්‍රෝටීනයි තමයි ප්‍රධාන සංඝටක වෙන්නේ ප්ලාස්මා පටලයේ. මේ තරල විචිත්‍ර ආකෘතිය හැදිලා තියෙන්නේ මේ ෆොස්ෆොලිපිඩ සහ ප්‍රෝටීන වලින්. දැන් ගත්තොත් මේ තරල විචිත්‍ර ආකෘතියට අනුව ෆොස්ෆොලිපිඩ සහ ප්‍රෝටීන ගලපමු. හරි. එතකොට තරල විචිත්‍ර ආකෘතියේදී ෆොස්ෆොලිපිඩ කියන කට්ටිය ෆොස්ෆොලිපිඩ කියන එක්කෙනා තරල විචිත්‍ර ආකෘතියට අනුව සචලයිලු. හරි. ඒක නිසා තරලමය බවක් දෙනවලු. එහෙනම් තරල විචිත්‍ර ආකෘතියට අනුව ෆොස්ෆොලිපිඩ කියන එක්කෙනා තරලමය බව ලබා දෙනවා. හරි. හරි. ඊට පස්සේ ප්‍රෝටීන කියන එක්කෙනා ගත්තොත් ප්‍රෝටීන කියන එක්කෙනා ගිලිලා තියෙන්නේ මේ ෆොස්ෆොලිපිඩ තියෙන ද්විස්තරයක්නේ. හරි. ෆොස්ෆොලිපිඩ ද්විස්තරයේ තනින් තනින් ගිලිලා සමහරලාට ද්විස්තරය හරහාම ගිහිල්ලා තමයි ප්‍රෝටීන පිහිටලා තින්නේ. එහෙම ප්‍රෝටීන පිහිටලා තියෙනකොට ඒ ප්‍රෝටීන පිහිටලා තියෙන ආකාරය මේ කට්ටිය දැක්කේ විචිත්‍රවත් විදිහට. ඒ කියන්නේ ෆොස්ෆොලිපිඩ ද්විස්තරයේ තනින් තනින් ගිලිලානේ තියෙන්නේ. එහෙනම් මේ ප්‍රෝටීන තන තන ගිලිලා තියෙන නිසා විචිත්‍ර බවක් ලැබිලා තියෙනවා කියලා කියනවා. හරිද? එහෙනම් තරල විචිත්‍රාකෘතිය ලැබිලා තින්නේ මේ ප්ලාස්මා පටලය හැදිච්ච ෆොස්ෆොලිපිඩ සහ ප්‍රෝටීන වලින්. එහෙනම් ෆොස්ෆොලිපිඩ වලින් තරලමය බවක් ලැබිලා තිනවා. ප්‍රෝටීන වලින් විචිත්‍ර බව ලැබිලා තිනවා. හරි. හරි. ඊට පස්සේ මේ ප්‍රෝටීන ගත්තොත් මේ ප්‍රෝටීන වර්ග කිහිපයක් තියෙනවා. ප්‍රධාන වශයෙන් ප්‍රෝටීන වර්ග දෙකක් තියෙනවා. ප්‍රෝටීන වර්ග දෙක මොනවද? එක ප්‍රෝටීන වර්ගයකට කිව්වා සම්පූරක ප්‍රෝටීන කියලා. සම්පූරක ප්‍රෝටීන කියන්නේ මොකද්ද? සම්පූරක ප්‍රෝටීන කියලා කියන්නේ ෆොස්ෆොලිපිඩ ද්විස්තරය හරහා සම්පූර්ණයෙන්ම ගිහිල්ලා නම් ඌට කිව්වා අපි සම්පූරක ප්‍රෝටීන කියලා. ඊට අමතරව ෆොස්ෆොලිපිඩ ද්විස්තරයේ යම් තාක් දුරකට ගිලිලා ඉන්නවා නම් උටත් කිව්වා අපි සම්පූරක ප්‍රෝටීන කියලා. හරි. තව එක්කෙනෙක් ඉන්නවා. ඒ කවුද? ඌ ෆොස්ෆොලිපිඩ ද්විස්තරයේ ගිලිලා නැහැ. ඌ කොහේවත් ගිලිලා නැහැ. ප්ලාස්මා පටලය ගත්තොත් ප්ලාස්මා පටලයේ දෙපැති අන්ත දෙකක් තියෙනෝනේ. ඒ කියන්නේ ප්ලාස්මා පටලයේ පැති දෙකක් තියෙනෝනේ. අන්ත දෙකක්. සෛලයෙන් එළිය පැත්තට තියෙන්නේ පිටත අන්තය. සෛලයෙන් ඇතුල් පැත්තට තියෙන්නේ ඇතුල් පැත්තේ අන්තය. එතකොට මේ ප්ලාස්මා පටලයේ ඇතුල් පැත්තේ අන්තයේ ෆොස්ෆොලිපිඩ වල මතු පිටට ලිහිල්ව සම්බන්ධ වෙලා ඉන්නවා ප්‍රෝටීන කට්ටියක්. අන්න ඒ ප්‍රෝටීන වලට කිව්වා පර්යන්ත ප්‍රෝටීන කියලා. පර්යන්ත ප්‍රෝටීන මේ කට්ටිය ඉන්නේ ඇතුළු පැත්තේ ලිහිල්ව බැඳිලා. හරි. ඔය ටික තමයි එතකොට ප්ලාස්මා පටලයේ ව්‍යුහය ගත්තොත් සම්පූර්ණයෙන්ම කතා කරන්න තියෙන කොටස් ටික. මීට අමතරව ප්‍රෝටීන වල තව දෙයක් කියන්න තියෙනවා. මේ සම්පූර්ණක ප්‍රෝටීන වල ඉන්න ගොඩක් ප්‍රෝටීන ගත්තොත් ඒ වගේ
මැද්දෑවේ තියෙනවා ජලකාමී ජිද්‍ර. එතකොට ඒවට අපි කියනවා තීර්යක් පටල ප්‍රෝටීන කියලා. එතකොට බහුතරයක් කට්ටිය තීර්යක් පටල ප්‍රෝටීන. හරි. දැන් අපි බලමුකෝ උත්තර ටික. උත්තර ටික බලද්දී පළවෙනි එක. එය ප්‍රධාන වශයෙන්ම තැනී ඇත්තේ කාබෝහයිඩ්‍රේට, පොස්පොලිපිඩ සහ ප්‍රෝටීන වලිනි. පළවෙනි උත්තරේ ගත්තොත් අපිට දීලා තියෙන්නේ කාබෝහයිඩ්‍රේට, පොස්පොලිපිඩ සහ ප්‍රෝටීන වලින් කියලා. ප්ලාස්මා පටලය හැදිලා තියෙන ප්‍රධාන වශයෙන්ම පොස්පොලිපිඩයි ප්‍රෝටීන් වලිනුයි විතරයි. එහෙනම් කාබෝහයිඩ්‍රේට තියනවා කියන්න බෑ. එහෙනම් පළවෙනි ප්‍රකාශය වැරදි. කාබෝහයිඩ්‍රේට නැත. හරි. දෙවැනි ප්‍රකාශ බලන්නකෝ. දෙවැනි ප්‍රකාශය තියෙන්නේ පොස්පොලිපිඩ අණුවලට චලනය විය හැකි අතර පටලයට තරලමය ස්වභාවයක් ලබා දෙයි. දෙවැනි ප්‍රකාශයේ තියෙනවා පොස්පොලිපිඩ වලට චලනය වෙන්න පුළුවන්ලු ප්ලාස්මා පටලයට තරලමය ස්වභාවයක් ලබා දෙනවලු. ඒක හරිනේ. තරල විචිත්‍රාකෘතියට අනුව පොස්පොලිපිඩ කියන කට්ටිය සචලයි තරලමය ස්වභාවයක් ලබා දෙනවා. එහෙනම් දෙවැනි ප්‍රකාශය හරි. තුන්වෙනි ප්‍රකාශය බලමුකෝ. තුන්වෙනි ප්‍රකාශය තියෙන්නේ පර්යන්ත ප්‍රෝටීන පටලයේ පිටත පෘෂ්ඨයට තදින් බැඳී ඇත. ප්ලාස්මා පටලයේ පොස්පොලිපිඩ තියෙන ප්‍රෝටීන ප්‍රෝටීන වර්ග දෙකයි සම්පූර්ණක පර්යන්ත ප්‍රෝටීන තියෙන්නේ ඇතුළු පැත්තේ ලිහිල්ව බැඳිලා. අපිට උත්තරයට දීලා තින්නේ පිටත පෘෂ්ඨයේ තදින් බැඳිලා කියලා. එහෙනම් ඇත්තටම වෙන්න ඕන ඇතුළු පැත්තේ ලිහිල්ව බැඳිලා. එහෙනම් තුන්වෙනි උත්තරේ වරදින්නේ පිටත පෘෂ්ඨයට තදින් බැඳිලා කියන නිසා. ඇත්තටම තියෙන්නේ ඇතුළු පැත්තේ ලිහිල්ව. ඇතුළු පැත්තේ ලිහිල් වෙන්න ඕන. එහෙනම් ඒ උත්තරේත් වැරදි. 4 බලමුකෝ. 4 මොකක්ද තියෙන්නේ? 4 තියෙනවා පොස්පොලිපිඩ ද්විස්තරය ආසන්න සෛලවලට එකිනෙක සමග සංනිවේදනය කර ගැනීම සඳහා උපකාරී වෙනවලු. එතකොට මේ කියලා තියෙන්නේ ප්ලාස්මා පටලයේ කෘත්‍යයන් ගැන කතා කරලා තියෙන්නේ. ප්ලාස්මා පටලයේ කෘත්‍යයන් ගත්තොත් ප්ලාස්මා පටලයේ කෘත්‍යයන් වල කොහෙවත් කියලා නැහැ යාබද සෛල හඳුනා ගන්න සංඥා හුවමාරු වගේ වැඩවලට පොස්පොලිපිඩ ද්විස්තරය දායක වෙනවා කියලා. හරි. එහෙනම් ඒ කතාව වරදිනවා. එතකොට 4 වෙනි එක වරදින්නේ පොස්පොලිපිඩ වල එහෙම කෘත්‍යයක් අපිට දීලා නැහැ. හරිද? එතකොට මේ කියන්නේ යාබද සෛල සමග එකිනෙක සංඥා හුවමාරු කරගන්න පුළුවන් කියලානේ. ඒ වැඩේ කරන්න පුළුවන් හැබැයි ප්‍රෝටීන වලට ඒ වැඩේ කරන්න පුළුවන්. එහෙනම් 4 වෙනි එකේ පොස්පොලිපිඩ නැතුව ප්‍රෝටීන කියලා දීලා තිබුණා නම් ඒ වැඩේ හරි. 5. පහේ තියෙනවා පොස්පොලිපිඩ වල ජලබීතික වලිග. පොස්පොලිපිඩ වල ජලකාමී හිස් ජලබීතික වලිග කියලා දෙකක් තියෙනවනේ. හරි. ජලබීතික වලිග සෛල සැකිල්ලේ තන්තු වලට සම්බන්ධ වෙලා සෛලේ හැඩය පවත්ව ගන්න දායක වෙනවලු. පොස්පොලිපිඩ වල ජලබීතික වලිග සෛල සැකිල්ලේ තන්තු වලට සම්බන්ධ වෙනවලු. එහෙම එකක් නැහැ. ඇත්තටම ගත්තොත් ඒක මොකද්ද වෙලා තියෙන්නේ? පොස්පොලිපිඩ වල එහෙම එකක් වෙන්නේ නැහැ. හැබැයි මෙන්න මේ ප්‍රෝටීන සම්පූර්ණක ප්‍රෝටීනනේ දැන් පර්යන්ත ප්‍රෝටීන ගත්තොත් ඇතුළු පැත්තට නෙමෙයිදලා තියෙන්නේ. පිටතට පැත්තට මූණලා තියෙන සම්පූර්ණක ප්‍රෝටීන තිබුණොත් අන්න ඒවයි මතු පිටතට සෛල සැකිල්ලේ සමහර ඒවා සම්බන්ධ වෙලා සංධාරණයට දායක වෙන්න පුළුවන්. හරිද? එහෙනම් සෛලේ හැඩය පවත්ව ගන්න උපකාරී වෙන්නේ ප්‍රෝටීන කියන කට්ටිය. එහෙනම් 5 වෙනි උත්තරෙත් වරදිනවා. ප්‍රෝටීන වෙන්න ඕන. හරිනේ. එහෙනම් දෙවෙනි උත්තරේ තමයි හරි වෙන්නේ. දෙවෙනි උත්තරේ අපිට දීලා තියෙන්නේ පොස්පොලිපිඩ අණු වලට චලනය වෙන්න පුළුවන් තරලමය බවක් ලබා දෙනවා කියලා. හරි. එතකොට පළවෙනි එක වරදින්නේ පළවෙනි එකේ අපිට දීලා තිබුණේ ප්‍රධාන සංඝටක විදිහට පොස්පොලිපිඩ ප්‍රෝටීන විතරයි. කාබෝහයිඩ්‍රේට් කතාවක් නැහැ. ඒක නිසා පළවෙනි එක වැරදි. දෙවෙනි එක හරිනේ. දෙවෙනි එක තමයි අපි උත්තරේ විදිහට ගත්තේ. හරි. එතකොට තුන්වෙනි එක වරදින්නේ තුන්වෙනි එක වරදින්නේ පර්යන්ත ප්‍රෝටීන පිටත පැත්තේ තදින් බැඳිලා තියෙයි කියලා තමයි කියලා තිබුණේ. හැබැයි ඒක මේ වැරදි වෙන්නේ ඇතුල් පැත්තේ ලිහිල්ව බැඳිලා තියෙන නිසා තමයි ඇතුල් පැත්තේ ලිහිල්ව බැඳිලා තමයි පර්යන්ත ප්‍රෝටීන තියෙන්නේ. පිටත පැත්තේ නෙමෙයි. ඒක නිසා 3 වැරදි. 4 ගත්තොත් තිබුණේ පොස්පොලිපිඩ කියන කට්ටිය
යාබද සෛල අතර සංඥා හුවමාරුවට දායක වෙනවා කියලා. පොස්පොලිපිඩ එහෙම වැඩක් කරන්නේ නැහැ. ඒක කරන්නේ ප්‍රෝටීන වලින්. ඊට පස්සේ අන්තිම ප්‍රකාශයේ පස්වෙනි උත්තරේ විදිහට අපිට දීලා තිබුණේ පොස්පොලිපිඩ ද්විස්තරයෙන් පොස්පොලිපිඩ වල තියෙන ජල බීතික වලිග ටික සෛල සැකිල්ලත් එක්ක සම්බන්ධ වෙලා සන්ධාරණයට දායක වෙනවා කියලා. එහෙම එකක් වෙන්නේ නැහැ. ඒක කරන්නේ ප්‍රෝටීන වලින්. හරි. එතකොට දෙවෙනි MCQ එකට උත්තරේ වෙන්නේ 2. හරි. අපි බලමු තුන්වෙනි MCQ එක. තුන්වෙනි එකේ දීලා තින්නේ නිවැරදි උපසෛලීය සංඝටකයේ කෘත්‍යයත් එක්ක ගලපලා හරි උත්තරේ මොකක්ද කියලා තමයි අහන්නේ. තුන්වෙනි එකේ. අපි බලමු උත්තර. පළවෙනි එක්කෙනා ගත්තොත්. පළවෙනි එක්කෙනාගේ මොකද්ද තියෙන්නේ? පළවෙනි එක්කෙනාගේ තියෙන්නේ ග්ලයොක්සිසෝම අවශේෂ ද්‍රව්‍ය සෛලයෙන් පිටතට පරිවහනය කිරීම කියලා. ග්ලයොක්සිසෝම වලින් මොකද්ද කරන්නේ? මේද අම්ල සීනි බවට පරිවර්තනය කිරීම. අපිට කෘත්‍ය විදිහට දීලා තියෙන හැබැයි මෙතන අවශේෂ ද්‍රව්‍ය සෛලයෙන් පිටතට පරිවහනය කිරීම. අවශේෂ ද්‍රව්‍ය සෛලයෙන් පිටතට පරිවහනය කරන්නේ කවුද? අවශේෂ ද්‍රව්‍ය සෛලයෙන් පිටතට පරිවහනය කරන්නේ ලයිසෝසෝම වලින්. හරි. එතකොට මම දැන් ලයිසෝසෝම වල කෘත්‍ය මතක් කරගෙන යන්නම්. පළවෙනි එක බක්ෂ සෛලිකතාවයෙන් අංශු ජීර්ණය කරනවා. බහිස්සෛලිකතාවයෙන් දෙවනියා පළවෙනියා බක්ෂ සෛලිකතාව, දෙවනියා බහිස්සෛලිකතාවයෙන් අවශේෂ ද්‍රව්‍ය පිටතට බැහැර ගන්නවා. තුන්වෙනියා වියපත් ඉන්ද්‍රිකා ජීර්ණය කරනවා. හතරවෙනියා ස්වයං ජීර්ණයෙන් සෛල මිය යනවා. ලයිසෝසෝම වල කෘත්‍ය 4 ඒවා. හරිනේ. එතකොට පළවෙනි උත්තරේ වර්ධිනවා. මොකද ග්ලයොක්සිසෝම වල කෘත්‍ය නෙමෙයි අපිට දීලා තින්නේ ලයිසෝසෝම වල කෘත්‍ය. ඒක නිසා පළවෙනි උත්තරේ වැරදි. අපි බලමු දෙවෙනි උත්තරේ. දෙවෙනි උත්තරේ සිනිඳු අන්තප්ලාස්මීය ජාලිකා පරිවහනාශයකා නිපදවීමලු. සිනිඳු අන්තප්ලාස්මීය ජාලිකා පරිවහනාශයකා ද නිපදවන්නේ. සිනිඳු අන්තප්ලාස්මීය ජාලිකා ගත්තොත් සිනිඳු අන්තප්ලාස්මීය ජාලිකා වල කෘත්‍යයන් මම මතක් කරගෙන යන්නම්කෝ. කෘත්‍යයන් 5ක් තියෙනවා. මොනවද? එක පළවෙනියා තෙල් ස්ටෙරොයිඩ් පොස්ෆොලිපිඩ සංශ්ලේෂණය කිරීම, දෙවෙනියා පරිවහනාශයකා නිපදවීම, තුන්වෙනියා කැල්සියම් 2+ ගබඩා කිරීම, හතරවෙනියා විෂහරණය කිරීම, පස්වෙනියා කාබෝහයිඩ්‍රේට් පරිවෘතිය. හරි. කෘත්‍යයන් 5යි. ඊට පස්සේ එතකොට කෘත්‍යයන් විදිහට සිනිඳු අන්තප්ලාස්මීය ජාලිකා පරිවහනාශයකා නිපදවීම ගන්න පුළුවන්. එහෙනම් දෙවෙනි උත්තරේ හරි. පළවෙනි එක්කෙනා වර්ධිනවා. පළවෙනි එක්කෙනා ග්ලයොක්සිසෝම කියලා ලයිසෝසෝම වල කෘත්‍ය දීලා තියෙන දෙවෙනියා හරි. දැන් බලමු 3. 3 මොකද තියෙන්නේ? 3 තියෙන්නේ රළු අන්තප්ලාස්මීය ජාලිකා ගැන. 3. රළු අන්තප්ලාස්මීය ජාලිකා. රළු අන්තප්ලාස්මීය ජාලිකාවල ලයිසෝසෝම වල නම් 4යි, සිනිඳු නම් 5යි, රළු නම් ආයිත් 4යි. රළු අන්තප්ලාස්මීය ජාලිකාවල කෘත්‍යයන් මොනවද? රළු අන්තප්ලාස්මීය ජාලිකාවල කෘත්‍යයන් වෙන්නේ රයිබෝසෝම නිපදවන ප්‍රෝටීන පරිවහනය කිරීම පළවෙනියා. 2 ප්‍රෝටීනත් එක්ක එකතු වෙලා ග්ලයිකෝප්‍රෝටීන සංශ්ලේෂණය කරනවා. 2 3 පරිවහනාශයකා නිපදවීම. 4 තමයි පටල කර්මාන්ත ශාලා විදිහට ක්‍රියාත්මක වෙන එක. එහෙනම් රළු අන්තප්ලාස්මීය ජාලිකාවල කෘත්‍යයන් 4යි. මොනවද? රයිබෝසෝම නිෂ්පාදනය කරන ප්‍රෝටීන පරිවහනය කරනවා. දෙවනියා පරිවහන ආශ්‍රයකා නිපදවනවා. තුන්වෙනියා පටල කර්මාන්ත ශාලා විදිහට ක්‍රියාත්මක වෙනවා. හතරවෙනියා ග්ලයිකෝප්‍රෝටීන සංශ්ලේෂණය කරනවා. රළු අන්තප්ලාස්මීය ජාලිකාව වලට උත්තරේ දීලා තින්නේ, ඒ කියන්නේ එයාගේ කෘත්‍යයක් විදිහට කියලා අපිට දීලා තින්නේ කාබෝහයිඩ්‍රේට් පරිවෘතිය. හැබැයි කාබෝහයිඩ්‍රේට් පරිවෘතිය කරන්නේ සිනිඳු අන්තප්ලාස්මීය ජාලිකා. එහෙනම් තුන්වෙනි උත්තරේ රළු අන්තප්ලාස්මීය ජාලිකා කියලා දීලා තින්නේ සිනිඳු අන්තප්ලාස්මීය ජාලිකාවල කෘත්‍යයක්. එහෙනම් තුන්වෙනි උත්තරේත් වැරදි. 4ට දීලා තින්නේ න්‍යෂ්ටිය. න්‍යෂ්ටිය ගත්තොත් සෛලයේ සියලු ජීව ක්‍රියා පාලනය කිරීම, DNA, RNA ගබඩා කිරීම සංශ්ලේෂණය වගේ දේවල් DNA, RNA ගබඩා කිරීම සංශ්ලේෂණය වගේ ක්‍රියාවලිය තමයි න්‍යෂ්ටියේ කෘත්‍යයන් වෙන්නේ. 4 ගත්තොත් න්‍යෂ්ටිය. න්‍යෂ්ටියේ කෘත්‍ය විදිහට අපිට දීලා තින්නේ ග්ලයිකෝප්‍රෝටීන සංශ්ලේෂණය කිරීම. ග්ලයිකෝප්‍රෝටීන සංශ්ලේෂණය කරන්නේ කවුද? ග්ලයිකෝප්‍රෝටීන සංශ්ලේෂණය කරන්නේ
රළු අන්තප්ලාස්මීය ජාලිකා. ග්ලයිකෝප්‍රෝටීන් සංශ්ලේෂණය කරන රළු අන්තප්ලාස්මීය ජාලිකා නම් ඒක න්‍යෂ්ටි කෘත්‍යයක් නෙමෙයිනේ. න්‍යෂ්ටි කෘත්‍ය වෙන්නේ සෛලයේ සියලු ජීව ක්‍රියාවලි පාලනය කිරීම, ඊට අමතරව ප්‍රවේණික ද්‍රව්‍ය ගබඩා කිරීම සහ පරිවහනය කිරීම වගේ දේවල් පරම්පරාවෙන් පරම්පරාවට ගමන් කරවීම වගේ දේවල් තමයි න්‍යෂ්ටියේ කෘත්‍යයන් වෙන්නේ. එහෙනම් න්‍යෂ්ටි කෘත්‍යයක් නෙමෙයි ග්ලයිකෝප්‍රෝටීන් සංශ්ලේෂණය කිරීම රළු අන්තප්ලාස්මීය ජාලිකාවල වෙන්න ඕන. එහෙනම් මේක වැරදි. හතරත් වැරදි. 5 පෙරොක්සිසෝම 5 පෙරොක්සිසෝම ගත්තොත් පෙරොක්සිසෝම වල කෘත්‍යයන් දෙකයි. මොනවද? පෙරොක්සයිඩ් වල විෂහරණයයි ප්‍රභාෂසනයට දායක වීම. එහෙම නැත්නම් ප්‍රභාෂසනය. එහෙනම් ප්‍රභාෂසනය කියන එක අපිට දීලා තියෙන සම්බන්ධතාවයේ විදිහට පෙරොක්සිසෝම වල කෘත්‍යයක් විදිහට ප්‍රභාෂසනය දීලා තියෙනවා. එහෙනම් පස්වෙනි උත්තරේ අපිට හරි කියලා ගන්න පුළුවන්. උත්තර දෙකක් මේ ප්‍රශ්නෙට ගන්න පුළුවන් තුන්වෙනි MCQ එකට. මොකද රළු අන්තප්ලාස්මීය ජාලිකාවල පරිවහන ආශේකා නිපදවීම ගන්න පුළුවන්. සිනිඳු අන්තප්ලාස්මීය ජාලිකාවල පරිවහන ආශේකා නිපදවීම ගන්න පුළුවන්. ඒ වගේම පෙරොක්සිසෝම වල ප්‍රභාෂසනය ගන්න පුළුවන්. එහෙනම් උත්තර දෙකක් එනවා. 2 හෝ 5 කියලා. දෙකක් ගන්න පුළුවන්, 5ක් ගන්න පුළුවන්. හරිද? සමහරලාට ලොජික් එකක් ගන්න පුළුවන්. දැන් රිසෝස් බුක් එකේ කෙලින්ම තියෙනවා පෙරොක්සිසෝම වල කෘත්‍ය විදිහට ප්‍රභාෂසනය කියලා. හැබැයි ප්‍රභාෂසනයට 100% දායක වෙන්නේ නැහැ නේ. ඒ කියන්නේ ප්‍රභාෂසනයේ යම් පියවරකට විතරනේ පෙරොක්සිසෝම දායක වෙන්නේ. එහෙනම් පෙරොක්සිසෝම ප්‍රභාෂසනයට දායක වීම කියලා පස්වෙනි උත්තරේ අපිට අයින් කරන්න පුළුවන් සමහර විට. එතකොට උත්තරේ දෙක විදිහට ගන්න පුළුවන්. නැත්තම් සිනිඳු අන්තප්ලාස්මීය ජාලිකා ගත්තොත් රිසෝස් බුක් එකේ කෙලින්ම තියෙනවා පරිවහන ආශේකා නිපදවීම. එතකොට සෛලය තුල පරිවහනය සඳහා පරිවහන ආශේකා නිපදවීම වගේ දිග වාක්‍යයක් තිබුණා. එහෙනම් එහෙම දිග වාක්‍ය නැතුව පරිවහන ආශේකා නිපදවීම විතරක් කියලා දීලා තියෙන නිසා අපිට දෙක ගන්න නැතුව 5 ගන්නත් පුළුවන්. තේරුණාද මම කියන එක? ඒ කියන්නේ දැන් ලොජික් තියෙන්න පුළුවන්. හරිද? 2 හෝ 5 උත්තර දෙකෙන් එකක් ගන්න පුළුවන්. දෙකම සාධාරණයි. මෙහෙමනේ. සිනිඳු අන්තප්ලාස්මීය ජාලිකා ගත්තොත් සිනිඳු අන්තප්ලාස්මීය ජාලිකාවල කෘත්‍ය විදිහට අපිට දීලා තියෙනවා. කෘත්‍ය විදිහට අපිට දීලා තියෙන්නේ සෛල තුල පරිවහනය සඳහා පරිවහන ආශේකා නිපදවීම කියන එක. හැබැයි අපිට මේ උත්තරේ දීලා තියෙන්නේ පරිවහන ආශේකා නිපදවීම කියන කෑල්ල විතරයි. එතකොට අර ඉස්සරහා පොඩි කෑල්ල නැහැ. ඒ ඉස්සරහා පොඩි කෑල්ල නැහැ කියලා අපිට දෙවෙනි උත්තරේ අයින් කරලා 5 ගන්න පුළුවන්. හරිද? ඒක එක ලොජික් එකක්. ඊට පස්සේ පස්වෙනි එක ගත්තොත් පස්වෙනි එකේ පෙරොක්සිසෝමනේ තියෙන්නේ. පෙරොක්සිසෝම ප්‍රභාෂසනය කියලා කෙලින්ම දීලා තිනවා. රිසෝස් බුක් එකේ පෙරොක්සිසෝම ප්‍රභාෂසනය කියලා කෙලින්ම දීලා තිනවා. ඒක හරි. හැබැයි පෙරොක්සිසෝම ප්‍රභාෂසනයට ඒ කියන්නේ ප්‍රභාෂසනයේ යාන්ත්‍රණයේ යම් පියවරකට විතරනේ දායක වෙන්නේ. සම්පූර්ණ ප්‍රභාෂසනය කියන ක්‍රියාවලියටම පෙරොක්සිසෝම දායක වෙනවා කියන්න බෑනේ. එහෙනම් පෙරොක්සිසෝම ප්‍රභාෂසනයට දායක වීම කියලා ගන්නවා කියලා හිතුවොත් අපිට 5 අයින් කරලා 2 විතරක් ගන්න පුළුවන්. හරිද? එතකොට ලොජික් දෙකක් තියෙන්න පුළුවන්. සමහර කට්ටිය එක විදිහකට හිතන්න පුළුවන්. තව කෙනෙක් තවත් විදිහකට හිතන්න පුළුවන්. කොහොම වුණත් 2 සහ 5 කියන උත්තර දෙකම මේකට සාධාරණයි. හරි. ඒක තමයි එතකොට තුන්වෙනි MCQ එකේ කතා කරන්න තියෙන්නේ. හරි. ඊළඟට තියෙන්නේ හතරවෙනි MCQ එක. හතරවෙනි MCQ එකේ තියෙන්නේ ඌනන විභාජනයේ සිදුවීම් 4ක් දීලා තිනවා. ඌනන විභාජනයේ සිදුවීම් 4න් නිවැරදි අනුපිළිවෙල අහන්නේ. හරි. හතරවෙනි MCQ එක. ඌනන විභාජනය කියලා කියන්නේ මොකක්ද? ඌනන විභාජනය කියලා කියන්නේ ද්විගුණ මාතෘ න්‍යෂ්ටියකින් ප්‍රවේණිකව සර්ව සම නොවන ඒක ගුණ දුහිතෘ න්‍යෂ්ටි 4ක් සාධන න්‍යෂ්ටි විභාජන ක්‍රමයකට. ආයිත් කියනවා ඌනනය කියලා කියන්නේ ද්විගුණ මාතෘ න්‍යෂ්ටියකින් ප්‍රවේණිකව සර්ව සම නොවන ඒක ගුණ දුහිතෘ න්‍යෂ්ටි 4ක් හදන න්‍යෂ්ටි විභාජන ක්‍රමයකට. හරි. ඔය න්‍යෂ්ටි විභාජන ක්‍රමය ඌනනය ගත්තොත් ඌනනේ න්‍යෂ්ටි විභාජන දෙකයි. ඌනනය න්‍යෂ්ටි විභාජන දෙකයි. පළවෙනි න්‍යෂ්ටි විභාජනය, දෙවෙනි න්‍යෂ්ටි විභාජනය 1 සහ 2. මේ න්‍යෂ්ටි විභාජන දෙකේ කලා 4 ගානේ තියෙනවා. ප්‍රාක් කලාව, යෝග කලාව, වියෝග කලාව, අන්ත කලාව කියලා. ආයි මෙතනත් ප්‍රාක්, යෝග, වියෝග, අන්ත ඕනන විභාජනයේ න්‍යෂ්ටි විභාජන දෙකයි 1 2. එතකොට ඒවයි කලා 4 ගානේ ප්‍රාක් කලාව, යෝග කලාව, වියෝග කලාව, අන්ත කලාව කියලා 4 ගානේ තියෙනවා. එතකොට මේවා කතා කරන්නේ ප්‍රාක් කලාව 1, යෝග කලාව 1 ඒ විදිහට තමයි මේවා නම් කරන්නේ. හරි.
එතකොට මේවැයි සිදුවෙන සිදුවීම් ගැන තමයි මෙතෙන්දි කතා කරලා තියෙන්නේ. අපිට දීලා තියෙනවා සිදුවීම් 4 A B C D කියලා. අපෙන් අහන්නේ සිදුවීම් අනුපිළිවෙල. හරි. බලමුකෝ මෙහෙම. කේන්ද්‍ර දේහ තර්කුව සාදමින් ප්‍රතිවිරුද්ධ ද්‍රව්‍ය දෙසට ගමන් කිරීම. කේන්ද්‍ර දේහ තර්කුව හදලා ප්‍රතිවිරුද්ධ ද්‍රව්‍ය දෙසට ගමන් කිරීම වෙන්නේ ප්‍රාක් කලාවේදී. ඌනනේ ප්‍රාක් කලාවේදී වෙන්නේ. හරි. එතකොට තර්කුව සාදමින් ප්‍රතිවිරුද්ධ ද්‍රව්‍ය දෙසට ගමන් කිරීම කියන එක විස්තර කෙරලා තින්නේ ඌනනයේදී. ඌනනය 1 කියන එකේදී. එහෙනම් ඌනනය 1 ප්‍රාක් කලාව 1 තමයි මේක සිද්ධ වෙලා තින්නේ. ප්‍රාක් කලාව 1ේදී. ප්‍රාක් කලාව 1ේදී තමයි කේන්ද්‍ර දේහ තර්කුව සාදමින් ප්‍රතිවිරුද්ධ ද්‍රව්‍ය දෙසට ගමන් කරලා තින්නේ. ප්‍රාක් කලාව 1ේදී. දෙවෙනියා ඒ කියන්නේ B වල තින්නේ උපාගම සංකීර්ණයේ සෑදීම. උපාගම සංකීර්ණය හදන්නෙත් ප්‍රාක් කලාව 1ේදීමයි. එහෙනම් උපාගම සංකීර්ණයේ ප්‍රාක් කලාව 1ේදීමයි. C සමජාත වර්ණ දේහ යුගල් යෝග කලා තලය මත සකස් වීම. යෝග කලා තලය මත සකස් වෙනවා කිව්ව ගමන් වචනේ අහුවෙනවා. යෝග කලාව. එහෙනම් යෝග කලාව වෙන්න ඕන. හරි. එතකොට කෙනෙක්ට හිතන්න පුළුවන් යෝග කලාව එකද දෙකද? එයාට හිතා ගන්න බෑ කියමුකෝ. ඒක අල්ලගන්නේ කොහොමද මෙතෙන්දී? සමජාත වර්ණ දේහ යුගල් කියලා තියෙනවා. යෝග කලාව තමයි. හරි. සමජාත වර්ණ දේහ යුගල් කියලා තියෙන නිසා අපිට පුළුවන් මේක යෝග කලාව 1 කියලා ගන්න. එහෙම ගත්තේ කොහොමද? ඇයි? සමජාත වර්ණ දේහ යුගල් තියෙන්නේ ඌනනය පළවෙනි අවස්ථාවේදී විතරයි. දෙවෙනි අවස්ථාවට යනකොට ඒක වර්ණ දේහ බවට පත් වෙලා. මොකද සමජාත වර්ණ දේහ දෙන්න දෙපැත්තට යනවා ඌනනය 1ේදී. ඒ කියන්නේ පළවෙනි න්‍යෂ්ටි විභාජනයේදී. එහෙනම් සමජාත වර්ණ දේහ තියෙන්නේ ඌනනය පළවෙනි න්‍යෂ්ටි විභාජනයේදී විතරයි. එහෙනම් සමජාත වර්ණ දේහ යුගල යෝග කලා තලයට එන්නේ ඌනනය යෝග කලාවේ 1ේදී. එහෙනම් මේක යෝග කලාව 1 වෙනවා. හරි. 4 ඒ කියන්නේ D ප්‍රකාශය වර්ණ දේහාංශවල අවතරණය. අවතරණය වෙන්නේත් මෙතෙන්දිමයි ප්‍රාක් කලාව 1. හරිනේ? හරි. එතකොට මෙන්න මේ 4 සිදුවීම් අනුපිළිවෙල තමයි අහලා තින්නේ. හරිද? දැන් මෙහෙම කේස් එකක් තියෙනවා. දැන් ඔයාලට මතක නැතුව ඇති මේ 3 දෙනාගේ පිළිවෙල. දැන් ප්‍රාක් කලාවට පස්සේනේ අනිවාර්යෙන් යෝග කලාව තියෙන්නේ. ඒක හරිනේ. එහෙනම් ප්‍රාක් කලාවට පස්සේ යෝග කලාව තියෙනවා කියලා දන්න නිසා අනිවාර්යෙන්ම C කියන එක්කෙනා 4 වෙන්න එපයි. මේක හරි. C කියන එක්කෙනා තමයි 4 වෙන්නේ. ඒක හරිනේ. ඒක තේරුණා. එහෙනම් උත්තර බලමුකෝ. උත්තර 4 මොනවද? උත්තර 5 මොනවද තියෙන්නේ? උත්තර 5 තියෙන්නේ A B D C තියෙනවා. ඊට පස්සේ තියෙනවා AC BD. ඊට පස්සේ තියෙනවා BCAD. ඊට පස්සේ තියෙනවා BDAC. අන්තිමට තියෙනවා BDCA. ඔන්න උත්තර 5 තමයි තියෙන්නේ. හරි. හරි. දැන් ප්‍රාක් කලාවට පස්සේ තමයි අනිවාර්යෙන් යෝග කලාව එන්නේ. එහෙනම් යෝග කලාව තියෙන එක්කෙනා තමයි අන්තිමට වෙන්න ඕන සිදුවීම් අනුපිළිවෙල. ABCD 4 අන්තිමට වෙන්න ඕන යෝග කලාව කියන එක්කෙනානේ. යෝග කලාව එකේ තියෙන එක්කෙනානේ. එහෙනම් C තමයි මේ සිදුවීම් අනුපිළිවෙලේ අන්තිම අකුර වෙන්න ඕන. ඒක තේරුණානේ? ඒක හරි. එහෙනම් බලන්න උත්තර 5න් අන්තිමට C අකුර තියෙන එක්කෙනා තමයි අපි ඉතුරු කරගන්න ඕන. අන්තිමට C තියෙනවා පළවෙනි උත්තරේ. ඒක හරි. දෙවෙනියගේ නෑ. දෙවෙනියගේ තියෙන D. දෙවෙනියා ගන්න බෑ. තුන්වෙනියා ගන්නත් බෑ. තුන්වෙනියගෙත් C නෙමෙයි තියෙන්නේ. හතරවෙනියා. අන්න හතරවෙනියගේ තියෙනවා C. එහෙනම් 4 ගන්න පුළුවන්. 5. 5 තියෙන්නේ A ප්‍රකාශය. එහෙනම් 5 ගන්නත් බෑ. හරි. දැන් උත්තර දෙකක් ඉතුරුයි. ABDC BDAC උත්තර දෙකක් ඉතුරුයි. මේ 3 දෙනාම ප්‍රාක් කලාවේ ABD 3 දෙනාම ප්‍රාක් කලාවේ උත්තර දෙකක් ඉතුරුයි. දැන් හිතා ගන්න බෑ. මෙයාද කලින් උනේ මෙයාද කලින් උනේ කවුද කලින් උනේ කියලා හිතා ගන්න බෑ. අන්තිමේ අපි හොයාගත්තා. හරිනේ? හරි. අන්තිමයක් එතකොට අන්තිමේ අපි හොයාගත්තා. අන්තිමේ හොයාගත්තෙන් අපි උත්තර 3ක් අයින් කරගත්තා. දැන් මාර කේස් එක. දැන් කොහොමද මේ දෙන්නව හොයාගන්නේ? හරි උත්තරේ කවුද කියලා? හරිද? හරි උත්තරේ කොහොමද හොයාගත්තේ? 3 දෙනාම ප්‍රාක් කලාවේ. දැන් මොකද්ද කරන්නේ? උත්තරේ හොයාගන්න විදියක් නැහැ.
උත්තර දෙකම ඩවුට්. ඔන්න අන්තිමට 100 අකුරු දෙක තියෙනවා. එක්කෙනෙක්ගේ A අනිත් එක්කෙනාගේ B තියෙන්නේ. දැන් මොකද්ද කරන්නේ? දැන් ඔන්න ෂෝට් කට් එකක් කියලා දෙන්න හදන්නේ. හරි. කොහොමද? මේකට කනා ගහන හැටි කියලා දෙන්න හදන්නේ. සිංහලෙන් කිව්වොත්. හරිද? මේක කනා ගහන්නේ කොහොමද? අපි දන්නේ නැහැ මේ තුන් දෙනා ABD තුන් දෙනා අපි දන්නේ නැහැ. හරි. ABD තුන් දෙනා අපි දන්නේ නැති වුණාට අපි දන්නවා C කියන එක නම් අන්තිම වෙන්න ඕන කියලා. එතකොට උත්තර තුන අපි අයින් කරගත්තා. දැන් උත්තර දෙන්නයි. මුලින් එන්නේ Aද මුලින් එන්නේ Bද කියලා තමයි අපි දන්නේ නැත්තේ. දෙන්නම් ප්‍රාක් කලාව එකේ. අපිට මතක නැහැ කියමුකෝ. හරි. අපි මොකද්ද කරන්නේ? අපි කරන්නේ අනිත් උත්තර ටිකත් බලනවා. ඒ කියන්නේ පළවෙනියට ආපු අකුර මොකද්ද කියලා බලනවා අනිත් උත්තරවලත්. A තිනෝ ඊටු තුන් දෙනාගේම B තින්නේ. එහෙනම් උත්තර පහ ගත්තොත් පහෙන් දෙකක A තියෙන්නේ පහෙන් තුනක B තියෙන්නේ. දැන් මොකක්ද වෙලා තින්නේ? ඡන්දයක් බලනවා වගේ සීන් එකක් මේක. හරිද? මේ කරන්නේ කනා ගහන එක. අපිට මේ තුන් දෙනාගේ පිළිවෙල මතක නැත්තම් අපි මොකද්ද කරන්න ඕන? අපි මොකක් හරි උත්තරයක් ගහන්න ඕනනේ. අපි එහෙම උත්තරයක් ගහන්න නම් අපි මේකට කනානේ ගහන්න වෙන්නේ. උත්තර දෙකක් අපිට හිර වෙලානේ. පළවෙනියද හතරවෙනියද කියලා අපි දන්නේ නැහැ. පළවෙනියගේ තියෙන්නේ A අකුරු මුලින්, හතරවෙනියගේ තියෙන්නේ B අකුරු මුලින්. මොකද්ද කරන්නේ? Aද Bද අපිට ෂුවර් නැහැ. මෙයාද කියලා ෂුවර් නැහැ. මොකද්ද අපි කරන්නේ? අපි කරන්නේ ඡන්දේ බලනවා. හරි. ඡන්දේ බලන්නේ කොහොමද? පළවෙනියට තියෙන අකුර මොකද්ද කියලා බලනවා හැම උත්තරේම. A අකුරු තියෙනවා උත්තර පහෙන් දෙකක, B අකුරු තියෙන උත්තර පහෙන් තුනක. එහෙනම් B අකුර වැඩි ඡන්දෙන් සම්මතයි. පහෙන් තුනක් තියෙනවා. පහෙන් තුනක් තියෙනවා කියන්නේ ෂොට් එකටම B තමයි උත්තරේ වෙන්න ඕන. එහෙනම් මුලින් B තියෙන උත්තරේ තමයි උත්තරේ වෙන්න ඕන. ඇයි එහෙම කියන්නේ? ඒක තමයි මේ MCQ උත්තරවල හැටි. සාමාන්‍යයෙන් කනා ගහන්නේ එහෙමයි. ඔයාලා හිර වුණොත් උත්තර දෙකක වැඩිපුර සම්භාවිතාවක් තියෙන උත්තරේ අන්න ඒ විදිහට ඡන්දයක් බලලා උත්තරේ ගහන්න. ඔය කියලා දුන්නේ කනා ගහන හැටි. හරිද? එහෙනම් උත්තරේ වෙන්නේ 4. හතරවෙනි එකට උත්තරේ 4. හරිනේ. එතකොට හතරවෙනි MCQ කට උත්තරේ 4. ඔන්න කනා ගහන හැටි කියලා දුන්නා. ඇත්තටම ගත්තොත් රිසෝස් බුක් එක බැලුවොත් නම් මේකේ පීවර ටික හරියට තියෙනවා. ඒ කියන්නේ අපිට කියලා දීලා නැහැ පීවර තුන. ඒ කියන්නේ ප්‍රාක් කලාවේදී මෙයාට පස්සේ මෙයා වෙනවා, මෙයාට පස්සේ මෙයා වෙනවා. එහෙම අපිට පොතේ සිංහලෙන් කියලා දීලා නැහැ. නමුත් නෝට් එකේ තියෙන පිළිවෙලක් තියෙනවා. එතකොට නෝට් එකේ තියෙන පිළිවෙලට අනුව ගත්තොත් ඒත් සීක්වන්ස් එක වෙන්නේ. එතකොට මුලින්ම ඇත්තරම් වෙලා තියෙන්නේ මේක. මුලින් මෙයා, ඊට පස්සේ මෙයා, ඊට පස්සේ මෙයා, ඊට පස්සේ මෙයා. හරිද? එතකොට ඔය පිළිවෙලට තමයි වෙලා තියෙන්නේ. රිසෝස් බුක් එක බලන්න. රිසෝස් බුක් එකේ ඔය විදිහ පිළිවෙලක් තමයි තියෙන්නේ. එතකොට ඇයි මෙන්න මේ කේන්ද්‍ර දේහ ප්‍රතිවිරුද්ධ දැව වලට ගමන් කරන එකනේ ඒ ප්‍රකාශය. කේන්ද්‍ර දේහ ප්‍රතිවිරුද්ධ දැව වලට ගමන් කිරීම පටන් ගැනීමෙන් ඌනනේ ආරම්භනෝ කියලා සමහරලාට හිතෙන්න පුළුවන්. හැබැයි ඔයාලා රිසෝස් බුක් එක බලන්න. රිසෝස් බුක් එකේ ඌනනේ ගත්තත් අනූනනේ ගත්තත් ප්‍රාක් කලාව විස්තර කරලා අන්තිම වාක්‍ය විදිහට තමයි තියෙන්නේ. කේන්ද්‍ර දේහ ප්‍රතිවිරුද්ධ දැව වලට ගමන් කරනවා කියලා. එහෙනම් පිළිවෙලේදී අන්තිමටම වෙන්නේ එයා. හරි. ප්‍රාක් කලාවේදී අන්තිමටම වෙන්නේ එයා කියලා පොඩ්ඩක් මතක තියාගන්න. ඊට අමතරව ඔය ගහන ෂෝට් කට් එක මතක තියාගන්න. හරි. හරි. වීඩියෝ එක මැදින් පොඩි බාධාවක් කරන්න හදන්නේ ඔයාලට. ඉතින් පොඩි දැනුම් දීමක් කරන්න තමයි හදන්නේ. ඉතින් මෙහෙමයි 2021 දැන් මේ MCQ එකේ විවරණයට යන්නේ. හරි. එතකොට අපි 2022 බයෝ රිවිෂන් පටන් ගන්නවා ඔන්ලයින්. එතකොට 2022 රිවිෂන් ඔන්ලයින් තමයි පටන් ගන්නෙ. එතකොට කැමති කෙනෙක් ඉන්නවා නම් අපි උගන්වන විදිය හොඳයි කියලා හිතන කෙනෙක් ඉන්නවා නම් අපි කියලා දෙන විදිය තේරෙනවා කියලා හිතෙනවා නම් එහෙම නැත්නම් අපේ කලින් ක්ලාස් ආපු අයියා කෙනෙක් අක්කා කෙනෙක් කවුරු හරි කිව්වා කියලා හොඳයි කියලා හිතෙනවා නම් ඔයාලට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට වැඩි විස්තර අපේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඊට අමතරව තව මොනවා හරි ඔයාලට වැදගත් තොරතුරක් උවමනා වුණොත් 070 62 45 671 කියන නම්බර් එකට WhatsApp මැසේජ් එකක් දාන්න. ඉතින් ඔයාලටත් පුළුවන් අපිත් එක්ක 2022 රිවිෂන් එකත් එක්ක එකතු වෙන්න. ඉතින් එතකොට අපේ රිවිෂන් එක පටන් ගන්නේ මාර්තු මාසේ 6 වෙනි ඉරිදා. එතකොට ඔයාලට පුළුවන් අපේ රිවිෂන් එකත් එක්ක ජොයින් වෙන්න. ඉතින් අපි 2022 රිවිෂන් එක වගේම තව 2022ට පේපර් ක්ලාසස් ටිකක් ඒ වගේම තවත් වැඩපිළිවෙළවල් කිහිපයක් අපි දැනට සූදානම් කරගෙන ඉන්නවා. ඉතින් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා 2022 රිවිෂන් එකේ link එක. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඉතින් ඒක තමයි ඔයාලට දැනුම් දෙන්න හිටියේ. හරි ඊළඟට යමු 5 වෙනි එකට.
පස්වෙනි MCQ එක. ප්‍රභා සංශ්ලේෂී වර්ණක පිළිබඳ පහත ප්‍රකාශ අතරින් නිවැරදි මොකක්ද කියලා අහන්නේ. 5. ප්‍රභා සංශ්ලේෂී වර්ණක ගැන අහන්නේ. හරි. ප්‍රභා සංශ්ලේෂී වර්ණක මොනවද? ප්‍රභා සංශ්ලේෂී වර්ණක වෙන්නේ ක්ලෝරොෆිල් නුයි කැරොටිනොයිඩයි. ක්ලෝරොෆිල් වල ප්‍රධාන වර්ග දෙකයි. ක්ලෝරොෆිල් A B C D අරවා මේවා තියෙනවා. ප්‍රධාන වශයෙන් A B දෙන්න. කැරොටිනොයිඩ ගත්තොත් කැරොටින් සල්ෆෝෆිල් තමයි ප්‍රධාන වශයෙන් තියෙන්නේ. අපි බලමුකෝ ප්‍රභා සංශ්ලේෂී වර්ණක. එතකොට ඒවා ක්ලෝරොෆිල් කැරොටිනොයිඩ කියන දෙන්න. ඒ දෙන්න ඉන්නේ හරිතලවේ තෛලකොයිඩ පටල මත. හරි. ක්ලෝරොෆිල් කහ සහ නිල් ආලෝකය අවශෝෂණය කර කොළ ආලෝකය පරාවර්තනය කරයි. ක්ලෝරොෆිල් අවශෝෂණය කරන්නේ කවුද? ක්ලෝරොෆිල් අවශෝෂණය කරන්නේ කහ සහ නිල් ආලෝකයද? නෑ නේද? ක්ලෝරොෆිල් අවශෝෂණය කරන්නේ රතු නිල් දම් කියන තුන් දෙනා නේද? ප්‍රධාන වශයෙන්ම අවශෝෂණය කරන්නේ ක්ලෝරොෆිල් වලින්. එහෙනම් කහ කියන එක්කෙනා වැරදි. ක්ලෝරොෆිල් කහ අවශෝෂණය කරනවා කියලා තියෙන නිසා පළවෙනි උත්තරේ වැරදි. දෙක බලමු. 2. ක්ලෝරොෆිල් B ප්‍රතික්‍රියාකාරී ඔක්සිකාරක අණු නිපදවීම වළක්වයිලු. ක්ලෝරොෆිල් වල වර්ණක ಜಾති දෙකයි A B කියලා ප්‍රධාන වශයෙන්. ක්ලෝරොෆිල් B ප්‍රතික්‍රියාකාරී ඔක්සිකාරක අණු නිපදවීම වළක්වයි. මේ ප්‍රතික්‍රියාකාරී ඔක්සිකාරක අණු නිපද වෙන්නේ කොහොමද? මේක වෙන්නේ අධික ආලෝක ශක්තියක් වැටුනම ඒ අධික ආලෝකය නිසා ඔක්සිජන් එක ආලෝක ශක්තිය ප්‍රතික්‍රියා කරලා ඔක්සිකාරක අණු නිෂ්පාදනය වෙනවා. මේ නිෂ්පාදනය වෙන එක වළක්වනවට අපි කියනවා ප්‍රභාරක්ෂණය කියලා. ප්‍රභාරක්ෂණය කරන්නේ කවුද? ප්‍රභාරක්ෂණය කරන්නේ කැරොටිනොයිඩ වර්ණක. අපෙන් අහලා තියෙන දැන් මොකද්ද? ප්‍රතික්‍රියාකාරී ඔක්සිකාරක අණු නිපදවීම වළක්වන්නේ ක්ලෝරොෆිල් B කියලා. ක්ලෝරොෆිල් B ද වළක්වන්නේ නැහැ. ඇයි ක්ලෝරොෆිල් B වළක්වන්නේ නැහැ කියන්නේ? ප්‍රතික්‍රියාකාරී ඔක්සිකාරක අණු නිපදවීම වළක්වනවා කියන්නේ ප්‍රභා ආරක්ෂණය. එහෙනම් ප්‍රභා ආරක්ෂණය කරන්නේ කවුද? මේ සිංහලෙන් අහලා තියෙන ප්‍රභා ආරක්ෂණය කරන්නේ ක්ලෝරොෆිල් Bද කියලා. ප්‍රභා ආරක්ෂණය කරන්නේ ක්ලෝරොෆිල් B නෙවෙයි කැරොටිනොයිඩ වර්ණක. එහෙනම් දෙවැනි උත්තරෙත් වැරදි. 3. ක්ලෝරොෆිල් සහ කැරොටිනොයිඩ තෛලකොයිඩ පටල පද්ධති මත පිහිටයි. මම ඒක පටන් ගන්නකොටම කිව්වා ප්‍රභා වර්ණක ප්‍රධාන වර්ග දෙකයි ක්ලෝරොෆිල් සහ කැරොටිනොයිඩ වර්ණක. කැරොටිනොයිඩ වර්ණක සහ ක්ලෝරොෆිල් කියන දෙන්නම ප්‍රභා වර්ණක. එතකොට ඒවා ඉන්නේ හරිතලවේ තෛලකොයිඩ පටල මත. එහෙනම් උත්තරේ 3. තුන්වෙනි ප්‍රකාශය හරි. හරිනේ. හරි. 4 බලමුකෝ. කැරොටිනොයිඩ සහ ක්ලෝරොෆිල් A එකම තරංග ආයාමයන්ට අදාළ ආලෝකය අවශෝෂණය කරයි. කැරොටිනොයිඩ සහ ක්ලෝරොෆිල් A මේ අහලා තින්නේ අවශෝෂණ වර්ණාවලිය ගැන. අවශෝෂණ වර්ණාවලිය ගත්තොත් ක්ලෝරොෆිල් සහ කැරොටිනොයිඩ ක්ලෝරොෆිල් A සහ කැරොටිනොයිඩ එකම තරංග ආයාමයට අදාළ ආලෝකය අවශෝෂණය කරනවලු. එහෙම කරනවද? ක්ලෝරොෆිල් A ගත්තොත් රතු නිල් දම් තුනම අවශෝෂණය කරනවා. කැරොටිනොයිඩ ගත්තොත් රතු නිල් විතරයි නේද? අවශෝෂණ වර්ණාවලිය බැලුවම අවශෝෂණ වර්ණාවලිය කියලා ප්‍රස්ථාරයක් තියෙනෝනේ. ඔය ප්‍රස්ථාරය බැලුවම කැරොටිනොයිඩ වර්ණ කියන කට්ටිය රතු අවශෝෂණය කරන්නේ නැත. එහෙනම් මොකක්ද වෙලා තියෙන්නේ? කැරොටිනොයිඩ රතු පාට අවශෝෂණය කරන්නේ නැහැ. ඒ කියන්නේ ක්ලෝරොෆිල් A රතු අවශෝෂණය කරනවා. කැරොටිනොයිඩ රතු අවශෝෂණය කරන්නේ නැහැ. එහෙනම් මේ ප්‍රකාශය වැරදි කියලා තමයි කියන්නේ. හරිනේ? හරි. අන්තිම ප්‍රශ්නේ. ඒ කියන්නේ අන්තිම ප්‍රකාශය. ක්‍රියාවර්ණාවලියට අනුව ක්ලෝරොෆිල් B නිල් සහ රතු ආලෝකය සඳහා වඩාත් ඵලදායී වේ. ක්ලෝරොෆිල් B නිල් සහ රතු ආලෝකය සඳහා වඩාත් ඵලදායීලු ක්‍රියාවර්ණාවලියේදී. ක්‍රියාවර්ණාවලියේදී වඩාත් ඵලදායී වෙන්නේ ක්ලෝරොෆිල් B. එහෙම කතාවක් අපි අහලා තියෙද? ක්ලෝරොෆිල් B ක්‍රියාවර්ණාවලිය සහ ක්ලෝරොෆිල් B දෙකේ සම්බන්ධතාවයක් නැහැ නේද? අවශෝෂණ වර්ණාවලිය නම් ක්ලෝරොෆිල් B කතාව අපිට කියන්න පුළුවන්. ක්‍රියාවර්ණාවලිය කියන්නේ විවිධාලෝකයේ තරංගායාම හමුවේ ප්‍රභා සංශ්ලේෂණයේ කාර්යක්ෂමතාවම අයින් එකනේ. එහෙනම් එතෙන්දී අපි ප්‍රභා වර්ණකෙන් වර්ණකයට විස්තර කළා නැහැ. ප්‍රභා වර්ණකෙන් වර්ණකයට විස්තර කරන්නේ කොහෙදද? අවශෝෂණ වර්ණාවලියේදී. එහෙනම් ක්‍රියාවර්ණාවලිය නැතුව
අවශෝෂණ වර්ණාවලිය තියුණා නම් අපි බලමුකෝ. ක්‍රියා වර්ණාවලිය කියලා තිබිච්ච නිසා වැරදි. ක්‍රියා වර්ණාවලියේ ක්ලෝරොෆිල් B ගැන වෙනම කතා කරන්නේ නැහැ. සියලු පොදුවේ ගත්තේ පොදුවේ ප්‍රභා සංශ්ලේෂණයේ ශීඝ්‍රතාව තමයි ගත්තේ. හරි. ක්‍රියා වර්ණාවලියට අනුව අපි ගමුකෝ අවශෝෂණ වර්ණාවලිය කියලා. ක්ලෝරොෆිල් B නිල් සහ රතු ආලෝකය සඳහා වඩාත් ඵලදායී කියන එක හරි. නිල් සහ රතු ආලෝකය වඩාත් ඵලදායී විදිහට එතෙන්දී අවශෝෂණය කරනවා. හරි. එතකොට පස්වෙනි එකට උත්තරේ 3. එතකොට තුන්වෙනි ප්‍රකාශ වෙන්නේ ක්ලෝරොෆිල් සහ කැරොටිනොයිඩ් තෛලකොයිඩ් පටල පද්ධතිය මත පිහිටනවා කියන එක හරි. හරි. ඊළඟට තියෙන 6 වෙනි MCQ එක. 6 වෙනි MCQ එක මොකක්ද තියෙන්නේ? ප්‍රභා සංශ්ලේෂණයේ ආලෝකය මත රඳා පවතින කතාවක් අහලා තින්නේ. ඒ කියන්නේ ආලෝක ප්‍රතික්‍රියාව ගැන. ආලෝක ප්‍රතික්‍රියාව ගත්තොත් ආලෝක ප්‍රතික්‍රියාව වෙන්නේ කොහෙද? ආලෝක ප්‍රතික්‍රියාව වෙන්නේ හරිත ලවයේ තෛලකොයිඩ් පටල මත. හරිත ලවයේ තෛලකොයිඩ් පටල මත තමයි ආලෝක ප්‍රතික්‍රියාව වෙන්නේ. එතකොට මං කෙටියෙන් ආලෝක ප්‍රතික්‍රියාව මතක් කරගෙන යන්නම්. හරිද? හරිත ලවයේ තෛලකොයිඩ් පටල ගත්තොත් හරිත ලවයේ තෛලකොයිඩ් පටල මත කවුද ඉන්නේ? ප්‍රභා පද්ධතිය ඉන්නවා. ප්‍රභා පද්ධතියේ ඉන්න විශේෂිත ක්ලෝරොෆිල් A අණුව මත ප්‍රභා පද්ධති වර්ග දෙකයි ප්‍රභා පද්ධති 1 ප්‍රභා පද්ධති 2 කියලා. මෙහෙම ඉන්නවා ප්‍රභා පද්ධති 1. මේ ඉන්න තියෙනවා විශේෂිත ක්ලෝරොෆිල් A අණුව ප්‍රභා පද්ධති 2. මේ විශේෂිත ක්ලෝරොෆිල් A අණුව P 680 නැනෝමීටර් 680 තරංගායාමය තමයි අවශෝෂණය කරන්නේ. හරි. මෙහෙම ඉඳිද්දී මොකද්ද වෙන්නේ? මෙයාට ආලෝකය පතිත වෙනවා. ඔන්න ආලෝකය පතිත වුණා. ආලෝකය පතිත වෙද්දී මොකක්ද උනේ? ආලෝකය පතිත වෙද්දී මේ විශේෂිත ක්ලෝරොෆිල් A අණුවේ ඉන්න ඉලෙක්ට්‍රෝන වලට බලාගෙන ඉන්න බෑ. එයා මොකද්ද කරන්නේ? උත්තේජනය වෙනවා ඉහළ ශක්ති මට්ටමකට. ඔන්න ඉහළ ශක්ති මට්ටමකට ඉලෙක්ට්‍රෝන උත්තේජනය වුණා. එහෙම වෙද්දී මෙතන ඉන්නවා ඒක බලාගෙන කෙනෙක්. ඌට කිව්වා ප්‍රාථමික ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකයා කියලා. ප්‍රාථමික ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකයා ඒ උත්තේජනය වෙච්ච ඉලෙක්ට්‍රෝනේ අල්ල ගන්නවා. එහෙම උත්තේජනය වෙච්ච ඉලෙක්ට්‍රෝනේ අල්ල ගනිද්දී මේ ප්‍රභා පද්ධති දෙකේ ඉන්න විශේෂිත ක්ලෝරොෆිල් A අණුව ධනායනයක් බවට පත් වෙනවා. ක්ලෝරොෆිල් ධනායනයක් බවට පත් වෙනවා. මොකද ඉලෙක්ට්‍රෝනයක් ගිහිල්ලානේ. එහෙම ධනායනයක් බවට පත් වුනාම ඒක උදාසීන කරගන්න ඕන. ඒක උදාසීන කරගන්නේ කොහොමද? ඒක උදාසීන කරගන්න මේ ආලෝක ශක්තිය පාවිච්චි කරලා ජලය විච්ඡේදනය වෙනවා. ජලය විච්ඡේදනය වෙන්නේ කාටද? ජලය විච්ඡේදනය වෙන්නේ ඔක්සිජන් වලටයි H+ අණු දෙකකටයි ඉලෙක්ට්‍රෝන දෙකකටයි. මෙන්න මේ ඉලෙක්ට්‍රෝන දෙන්න මෙතන තියෙන විශේෂිත ක්ලෝරොෆිල් A අණුවට දීලා උදාසීන කරනවා ක්ලෝරොෆිල් A අණුව. හරි. එහෙම ක්ලෝරොෆිල් A අණුව උදාසීන කරද්දී මෙතෙන්දි තව වැඩක් වෙනවා. මොකද්ද වෙන්නේ? මෙතන ඉන්නවා විශේෂිත ක්ලෝරොෆිල් අණුවක් සහිත ක්ලෝරොෆිල් A අණුවක් සහිත ප්‍රභා පද්ධති 1. ප්‍රභා පද්ධති 1 මෙයාගේ ඉන්නේ P 700 නැනෝමීටර් 700 තරංගායම තමයි මෙයා අවශෝෂණය කරන්නේ. මෙතෙන්ට ආලෝකය වැටෙනවා. ඔන්න ආලෝකය වැටෙනවා. ආලෝකය වැටුනම මෙයාගෙත් මොකද්ද වෙන්නේ? මෙතන ඉන්න ඉලෙක්ට්‍රෝනේ උත්තේජනය වෙලා උඩ යන්න ගන්නවා. උඩ යනවා කියන්නේ ඉහළ ශක්ති මට්ටමකට යන්නේ. හරිද? උඩ යනවා කියන්නේ උඩ විසි වෙනවා නෙමෙයි. ඉහළ ශක්ති මට්ටමකට උත්තේජනය වෙනවා. එහෙම උත්තේජනය වුණාම මේකත් බලාගෙන ඉන්නවා මෙතන ප්‍රාථමික ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකයා. එයා මොකද කරන්නේ? එයා ඉලෙක්ට්‍රෝනේ අල්ල ගන්නවා. එයා ඉලෙක්ට්‍රෝනේ අල්ලගත්තම මෙතන කලින් වගේම ක්ලෝරොෆිල් ධන ආයනයක් බවට පත් වෙලා ඒක දකින්න කවුද? මෙතන ඉන්න ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකයා. එයා මොකද කරන්නේ? ඉලෙක්ට්‍රෝන වාහක ශ්‍රේණියක් ඔස්සේ ඉහළ ශක්තියක ඉඳලා පහළ ශක්තියකට ඉලෙක්ට්‍රෝන ටික ගෙනල්ලා ප්‍රභා පද්ධති එකේ ඉන්න විශේෂිත ක්ලෝරොෆිල් A අණුවට ඒ ඉලෙක්ට්‍රෝන ටික දෙනවා. ඒ ඉලෙක්ට්‍රෝන ටික දෙන්නේ ශක්තිය අඩු වෙන ඉලෙක්ට්‍රෝන වාහක පද්ධතියක් ඔස්සේ ගිහිල්ලා. එහෙම ශක්තිය අඩු වෙන වාහක පද්ධතියක් ඔස්සේ ගියාම එළියට නිදහස් වෙනවා ඒ ශක්තිය ටික. ඒ ශක්තිය ටිකෙන් මොකද වෙන්නේ? ATP සංශ්ලේෂණය වෙනවා. හරි. හරි. එතකොට මම මේ කෙටියෙන් කියාගෙන යන්නේ ටිකක් ඉක්මනට කියනවා. මොකද සම්පූර්ණ යාන්ත්‍රණයම කියන්න ඕන නිසා. එතකොට ප්‍රභා පද්ධති එකේ ඉන්න විශේෂිත ක්ලෝරොෆිල් A අණුව උදාසීන කරන්න මෙතන ඉන්න එක්කෙනා මෙතන ඉන්න ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකයා ප්‍රාථමික ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකයා ඉලෙක්ට්‍රෝන වාහක පද්ධතියක් ඔස්සේ යනවා. එතකොට ශක්තිය පිටවෙන ශක්තියෙන් ATP සංශ්ලේෂණය කරගන්නවා. එතකොට මෙතන දැන් උදාසීන වෙලා දැන් ඉලෙක්ට්‍රෝන ටික උඩ ගිහිල්ලා. එහෙම ඉලෙක්ට්‍රෝන ටික උඩ ගියාම උඩ යනවා කියන්නේ උත්තේජනය වෙනවා. ඒ උත්තේජනය වෙච්ච ඉලෙක්ට්‍රෝන ටික මෙයා එකතු කරගෙන මොකද්ද කරන්නේ? මෙතන ඉන්නවා NADP කියලා කෙනෙක්. NADP කියලා අණුවක්. මෙයා කියනවා අනේ මාව ඔක්සිහරණය කරලා දීපංකෝ කියලා. කාටද කියන්නේ? ප්‍රාථමික ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකයට. ඊට පස්සේ මොකද්ද කරන්නේ? එයා මෙන්න මේ ඉලෙක්ට්‍රෝන ටික NADPට දීලා NADP රිඩක්ටේස් කියන එන්සයිමේ උත්තේජනයේ යටතේ
NADPH බවට පත් කරගන්නවා. NADP ඉන්නවා. NADP කියනවා අනේ මා ඔක්සිහරණය කළ දීපන් කියලා. ඒක අහලා මෙයා මොකද කරන්නේ? ඉලෙක්ට්‍රෝනයක් දීලා NADP රිඩක්ටේස් එන්සයිම් උත්ප්‍රේරණය යටතේ NADPH බවට හදා ගන්නවා. ඕක තමයි ප්‍රධාන වශයෙන් වෙන්නේ. එතකොට මේක මෙතනින් පටන් අරගෙන ඉලෙක්ට්‍රෝන මේ දිගට ගමන් කරන එකට කියනවා රේඛීය පතය කියලා. ඒ දිගටනේ ගමන් කරන්නේ. හරිනේ. හරි. ඊට පස්සේ මෙතෙන්දි තව වැඩක් වෙනවා. මොකද්ද වෙන්නේ? මෙතෙන්ට වෙනකන් එනවා ඉලෙක්ට්‍රෝනේ. මෙතෙන්ට වෙනකන් ඉලෙක්ට්‍රෝනේ ඇවිල්ලා. දැන් මොකද්ද වෙන්නේ? මේ ඉලෙක්ට්‍රෝනේ දැන් මේ පැත්තට යන්න තමයි හදන්නේ. මේ පැත්තට යද්දි මොකද්ද වෙන්නේ? මේ පැත්තට යන්න හදද්දී එයාට නිකන් අමුතු ආතල්ලයක් එනවා. එයා මොකද්ද කරන්නේ? මේ පැත්තෙත් ඉලෙක්ට්‍රෝන වාහක පද්ධතියක් තියෙනවා. මේ පැත්තෙත් ඉලෙක්ට්‍රෝන වාහක පද්ධතියක් තියෙනවා. මට පුළුවන් මේ පැත්තට යන්න කියලා. මොකද්ද කරන්නේ? ඒ ඉලෙක්ට්‍රෝනේ මේ පැත්තට යනවා. මේ පැත්තට ඉලෙක්ට්‍රෝන ගියාට පස්සේ ආයි ඉලෙක්ට්‍රෝන වාහක පද්ධතියට තමයි සම්බන්ධ වෙන්නේ. එතකොට ඔයාලට පේනවා නේද මෙතන රවුමට යන්නේ. ඒ කියන්නේ මෙතනින් පටන් ගත්ත ඉලෙක්ට්‍රෝන මෙතෙන්ට යනවා. මෙතෙන්ට ගිහිල්ලා ඉලෙක්ට්‍රෝන වාහක පද්ධතිය ඔස්සේ ආයි ප්‍රභා පද්ධතියකටමයි එන්නේ. එහෙනම් මේ මොකද වෙලා තින්නේ? මෙන්න රවුමට යන්න ගිහිල්ලා. එහෙනම් මේ ඉලෙක්ට්‍රෝනේ රවුමට ගිහිල්ලා මේ රවුමට යනවා කියන්නේ මොකද්ද? මේකට කිව්වා චක්‍රීය පතය කියලා. එහෙනම් චක්‍රීය ඉලෙක්ට්‍රෝන ගමන් කිරීම චක්‍රීය ඉලෙක්ට්‍රෝන ගලණය කියන්නේ මෙන්න මේ වැඩේට මෙන්න මේ ටිකට මේ ටික තමයි රේඛීය ඉලෙක්ට්‍රෝන ගලණය. හරි. හරි. දැන් බලමු උත්තර ටික. උත්තරවල මොනවද තියෙන්නේ? පළවෙනි එකේ චක්‍රීය ඉලෙක්ට්‍රෝන ගලණය ප්‍රභා පද්ධති දෙකේදී සිදුවේ. චක්‍රීය ඉලෙක්ට්‍රෝන ගලණය ප්‍රභා පද්ධති දෙකේදීද සිදුවෙන්නේ. පළවෙනි උත්තරේ. චක්‍රීය ඉලෙක්ට්‍රෝන ගලණය වෙන්නේ ප්‍රභා පද්ධති එකේදී. එහෙනම් පළවෙනි උත්තරේ වැරදි. දෙවෙනි උත්තරේ බලමු. දෙවෙනි උත්තරේ මොකක්ද තියෙන්නේ? රේඛීය සහ චක්‍රීය ඉලෙක්ට්‍රෝන ගලණයන් දෙකේදීම ATP සහ NADPH නිපදවයි. රේඛීය එකේදී ATP නිපදුවා NADPH නිපදුවා. හැබැයි චක්‍රීය එකේදී නිපදවන්නේ ATP පමණයි. එහෙනම් චක්‍රීය එකේදී ATP පමණයි. හරි. එහෙනම් දෙවෙනි ප්‍රකාශයත් වැරදි. මොකද NADPH නිෂ්පාදනය කරන්නේ නැහැ. හරි. තුන්වෙනි ප්‍රකාශය බලමුකෝ. තුන්වෙනි එකේ තියෙන්නේ ප්‍රභා පද්ධති එකේදී ප්‍රාථමික ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකයා NADPH නිපදවනවාලු. ප්‍රභා පද්ධති එකේදී ප්‍රාථමික ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකයා NADPH නිපදවනවාලු. හරි. NADPH නිපදවනවා. ඒක කරන්නේ NADP රිඩක්ටේස් එන්සයිමේ උත්ප්‍රේරණය යටතේ. එතකොට තුන්වෙනි ප්‍රකාශයේ හරි. 4. රේඛීය ඉලෙක්ට්‍රෝන ගලණයේදී ජලය විච්ඡේදනය වීමෙන් ප්‍රභා පද්ධති එක ඉලෙක්ට්‍රෝන ලබා ගනී. රේඛීය ඉලෙක්ට්‍රෝන ගලණය කියන්නේ මෙතන ඉඳලා මෙහෙම යන එකට. ඒකෙදී ප්‍රභා පද්ධති එක තමයිලු ඉලෙක්ට්‍රෝන ගන්න ජලය විච්ඡේදනය වෙලා. ජලය විච්ඡේදනය වෙන්නේ මෙතෙන්දී. එතෙන්දී ගන්න පිට වෙන ඉලෙක්ට්‍රෝන ටික ගන්නේ ප්‍රභා පද්ධති දෙක. එහෙනම් ප්‍රභා පද්ධති එක නෙමෙයි ප්‍රභා පද්ධති දෙක වෙන්න ඕන. හතරවෙනි එකට උත්තරේ ප්‍රභා පද්ධති දෙක වුණා නම් හරි. ප්‍රභා පද්ධති එක නෙමෙයි. එහෙනම් හතරවෙනි ප්‍රකාශයත් වර්ධිනවා. පස්වෙනි ප්‍රකාශය බලමුකෝ. පස්වෙනි ප්‍රකාශය මොකක්ද තියෙන්නේ? පස්වෙනි ප්‍රකාශය තියෙන්නේ ප්‍රභා පද්ධති එකේදී ප්‍රාථමික ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහකයාගේ ඇති උද්දීපනය වූ ඉලෙක්ට්‍රෝන ප්‍රතිග්‍රාහක ශ්‍රේණියක් හරහා ප්‍රභා පද්ධති දෙකට ගමන් කරනවාලු. ප්‍රභා පද්ධති එකේදී උත්තේජනය වෙච්ච ඉලෙක්ට්‍රෝන ප්‍රභා පද්ධති දෙකට යනවාලු. එහෙම එකක් වෙනවාද? මේ කියලා තියෙන්නේ පැත්ත මාරු වෙලා නේද? මෙහේ ඉඳලා මෙහෙට යන්නේ නැහැ. හැබැයි දෙකේ ඉඳලා එකට යනවා. එකේ ඉඳලා දෙකට ගියේ නැති වුණාට දෙකේ ඉඳලා එකට යනවා. එහෙනම් දෙකේ ඉඳලා එකට යනවා කියලා දීලා තිබුණා නම් ඒ උත්තරේ හරියන්න තිබුණා. හැබැයි දැන් තියලා තියෙන්නේ එකේ ඉඳලා දෙකට යනවා කියලා. එහෙනම් ඒ උත්තරෙත් වැරදි. එහෙනම් උත්තරේ වෙන්නේ 3. හරි. 6ට උත්තරේ 3. හරි. 7 වෙනි MCQ එක 7 වෙනි එකේ තියෙන්නේ මොකද්ද? ඩාවින් වොලස් වාදය පැහැදිලි කිරීමේදී වඩාත්ම වැදගත් වන්නේ පහත කුමන ප්‍රකාශයද කියලා අහලා තින්නේ. ඩාවින් වොලස් වාදය කියන්නේ මොකද්ද? ඩාවින් වොලස් වාදය කියන්නේ ස්වභාවික වර්ණවාදය. මේක පරිණාමවාදයක්. මේක ඉදිරිපත් කරේ ඩාවින්නුයි වොලස්නුයි. මේකෙදි ඩාවින් දැක්ක නිරීක්ෂණ ටිකක් තිබුණා. ඒ වගේ මේවට උපකල්පන ටිකකුත් තිබුණා. මොනවද මේ නිරීක්ෂණ සහ උපකල්පන? ඩාවින් දැක්කා අධිජනනය කියලා එකක්. අධිජනනය කියන්නේ මොකද්ද? අධිජනනය කියලා කියන්නේ යම් ගහනයක් ගත්තොත් ඒ ගහනෙන් පරිසරයට දරා ගන්න බැරි ගානේ ජීවීන් ප්‍රමාණයක් ලැබෙනවා අලුතෙන්. ඒකට තමයි කිව්වේ අධිජනනය කියලා. ඊට පස්සේ මේ ඩාවින් කියන එක්කෙනා දැක්කා අධිජනනය. ඊට පස්සේ දැක්කා ප්‍රභේදනය කියලා එකක්.
ප්‍රභේදනය කියන්නේ මොකක්ද? ප්‍රභේදනය කියලා කියන්නේ ඔය ඇතිවෙච්ච ගහණය ඇතුලේ විවිධ හැකියාවන් තියෙන විවිධ ලක්ෂණ තියෙන ජීවියෝ හිටියා කියලා. විවිධ ලක්ෂණ තියෙන ජීවියෝ විවිධ හැකියාවන් තියෙන ජීවියෝ හිටියා කියලා. එහෙනම් විවිධ හැකියාවන් විවිධ ලක්ෂණ තියෙන කට්ටිය කියන්නේ ප්‍රභේදන තියුණා කියලා. එහෙනම් ප්‍රභේදනය. ඊට පස්සේ ඩාවින් මෙන්න මේ දෙක දැකලා මොකක්ද හිතුවේ? වැඩිපුර ජීවියොත් හැදෙනවා. ඒ වගේම විවිධ ලක්ෂණ තියෙන ප්‍රභේදනත් හිටියා. එහෙනම් මොකද්ද මෙයා හිතුවේ? මෙයා හිතුවා මේ අධිජනනය වෙච්ච ගහණය ඇතුලේ විවිධ ප්‍රභේදන තියෙන සත්තු ටික එකිනෙකා එක්ක තරඟ කළා තමන් ඉදිරියට ඒ කියන්නේ තමන්ගේ පැවැත්ම පවත්වා ගන්න තමන් ප්‍රජනනය කරන්න වැඩ කරනවා කියලා. එහෙනම් මොකද්ද කරේ? මේ අධිජනනය වෙච්ච ගහණය ඇතුලේ තරගයක් තිබුණා කියලා මෙයා උපකල්පනයක් කරා. එහෙනම් තරගය හා උචිතෝන්නතිය ඒ කිව්වේ මේ විවිධ ප්‍රභේදන හිටියනේ. මේ විවිධ ප්‍රභේදන එකිනෙකා අතර තරංගයක් ඇති කරගෙන ඒකෙන් හොඳම ලක්ෂණ තියෙන කට්ටිය උචිත උන්නතිය කියන්නේ උචිතෝන්නතියනේ. ඒ කියන්නේ හොඳම ලක්ෂණ තියෙන පැවැත්මට සහ ප්‍රජනනයට හොඳම ලක්ෂණ තියෙන කට්ටිය ඒ තරංගේ දිනුවා කියලා මෙයා උපකල්පනයක් කරා. ඒක තමයි තරංගය හා උචිතෝන්නතිය කියන්නේ. ඊට පස්සේ මොකක්ද උනේ? ස්වභාවික වර්ණය. මේ කියන්නේ මේ උචිත ගති ටික ඒ කියන්නේ උචිත ලක්ෂණ ටික උචිත ප්‍රභේදන ටික ඉදිරියට ගමන් කළා පරිසරයට වඩාත් හොඳ වැදගත් ඒ කියන්නේ පරිසරයේ පැවැත්මට සහ ප්‍රජනනයට වැදගත් වෙන විදිහේ ලක්ෂණ තියෙන වැදගත් විදිහේ ප්‍රභේදන තියෙන ජීවියෝ ටික ඉතුරු වුණා කියන එක තමයි ස්වාභාවික වර්ණය කියන එකෙන් කියන්නේ. එතකොට මෙතෙන්දී පියවර මේ 4 කියන්නේ නිරීක්ෂණ දෙකයි. මේ දෙන නිරීක්ෂණ මේ ඉන්නේ උපකල්පන. හරි. දැන් බලමුකෝ උත්තර. ස්වභාවික වර්ණය ගැන තමයි අහලා තින්නේ. ඩාවින් වලස්වාදී කියන ස්වභාවික වර්ණය. ජීවීහු තම ජීවිත කාලය තුලදී පරිසරයේ අවශ්‍යතාවලට ගැලපෙන පරිදි උචිත අනුවර්තන ඇති කරගත්තලු. පරිසරයේ අවශ්‍යතාවලට ගැලපෙන පරිදි උචිත අනුවර්තන ඇති කරගත්තා කියලා මේකෙදි කිව්වේ නෑ. මේකෙදි කිව්වේ ප්‍රභේදන ඇති වුණා කියලා. අනුවර්තන ඇති වුණා කියන කතාව කොහෙදද අපිට හම්බුනේ? පරිණාමවාදවලදී අපිට හම්බුනේ ලැමාක් වාදයේ ඇතුලේ. එහෙනම් මේක ලැමාක් වාදයේ එන කරුණක් පළවෙනි ප්‍රකාශය. පළවෙනි ප්‍රකාශය ඒක නිසා වැරදි. දෙක බලමුකෝ. දෙකේ මොකද්ද තියෙන්නේ? දෙකේ තියෙන්නේ ජීවිත කාලය තුලදී ඇති කරගත් අනුවර්තන ඊළඟ પરම්පරාවට සම්ප්‍රේෂණය වෙනවා කියලා. ජීවිත කාලය තුලදී ඇති කරගත් අනුවර්තන මේකදී ප්‍රභේදන තිබුණේ අනුවර්තන නෙමෙයි. අනුවර්තන ගමන් කරා කියලා කිව්වෙත් ලැමාක්මයි. ඒකට අපි කිව්වා පරිචිත ලක්ෂණ සම්ප්‍රේෂණය කියලා. එහෙනම් දෙවෙනි පියවරත් ලැමාක්ගේ. එහෙනම් දෙවෙනි උත්තරෙත් වැරදි. 3 බලමුකෝ. 3 මොකද තියෙන්නේ? 3 තියෙන්නේ ප්‍රවේණික සාධක හරහා හිතකර ලක්ෂණ ජනිතයන්ට සම්ප්‍රේෂණය වේ. ප්‍රවේණික සාධක ගැන කතා කරේ ස්වාභාවික වර්ණවාදයේදීවත් ලැමාක් වාදයේදීවත් නෙමෙයි නව ඩාවින් වාදයේදී. එහෙනම් මේක නව ඩාවින් වාදයේ කතාවක්. නව ඩාවින් වාදයේදී කොහොමද කතා වුනේ? නව ඩාවින් වාදයේදී කතා වුනේ ස්වාභාවික වර්ණවාදය තව එකතු කරා මේකට ගහන ප්‍රවේණියයි මෙන්ඩලීය ප්‍රවේණියයි එකතු කරා. එතකොට මෙන්ඩලීය ප්‍රවේණිය තමයි ප්‍රවේණික සාධක කතා කරන්නේ. එහෙනම් ප්‍රවේණික සාධක කතා කරන්නේ නව ඩාවින් වාදයේදී. එහෙනම් නව ඩාවින් වාදයේ වාක්‍යයක් තමයි ඔය 3 වෙනි වාක්‍ය. 4 බලමුකෝ. සෑම විශේෂයක්ම පරිසරයට දරාගත හැකි ප්‍රමාණයට වඩා වැඩි ජනිතයන් සංඛ්‍යාවක් නිපදවයි. 4. හරිනේ. ඒක හරි. ඇයි? අධිජනනය කියන්නේ දරා ගන්න බැරි සංඛ්‍යාවක් නිපදවන එකට තමයි. එහෙනම් 4 හරි. 5. 5 මොකද්ද? 5 තියෙන්නේ අනුවර්තන නිසා ප්‍රවේණික ද්‍රව්‍යවල වෙනස් වීම ඇති වේ. අනුවර්තන නිසා ප්‍රවේණික ද්‍රව්‍යවල වෙනස් වීම ඇති වෙලා ඒක ඉස්සරහට සම්ප්‍රේෂණය වෙලා කිව්වේ ලැමාක් වාදයේදී. එහෙනම් 5ත් වැරදි. උත්තරේ වෙන්න ඕන 4. එහෙනම් උත්තරේ වෙන්නේ 4. හරි. හරි. 8 වෙනි MCQ එක 8 වෙනි එකේ තියෙන්නේ චක්‍රාකාර වර්ණදේහ DNA සමග බැඳුණු හිස්ටෝන සහ ආකාර කිහිපයක RNA පොලිමරේස් සහිත ඝන තුනක් වන්නේ. එහෙනම් ඝන තුන පිළිවෙලින් දීලා තිනවලු.
ඒ උත්තරේ මොකක්ද අහනවා. මොනවද අපිට උත්තර දීලා තියෙන්නේ? චක්‍රාකාර වර්ණ දේහ. චක්‍රාකාර වර්ණ දේහ අපිට දකින්න ලැබුණේ කොයි අධිරාජධානි වලද? ප්‍රධාන වශයෙන් අපිට හම්බුනේ ආකියා වලයි බැක්ටීරියා වලයි. හරිනේ. හරි. ඊට පස්සේ තියෙනවා කිව්වා DNA සමග බැඳුණු හිස්ටෝන. DNA සමග බැඳුණු හිස්ටෝන. DNA සමග බැඳුණු හිස්ටෝන කාත් එක්කද හිටියේ? ආකියත් එක්ක හිටියා. සමහරුන්ගේ ඊට අමතරව යූකැරියත් එක්ක හිටියා. හරි. ඊට පස්සේ තියෙනවා කිව්වා RNA පොලිමරේස් ආකාර කිහිපයක්. RNA පොලිමරේස් ආකාර කිහිපයක්. RNA පොලිමරේස් ආකාර කිහිපයක් හිටියත් කාගේද? ආකියා වලයි යූකැරියා වලයි. අපෙන් අහන්නේ ඝන මොනවාද කියලා. එහෙනම් අපිට මේ සත්ව ඝන එතකොට උත්තරේ පිළිවෙල ගත්තොත් උත්තර ඒ කියන්නේ උත්තරයක් ඇතුලේ 1 2 3 4 5 කියන උත්තර පහ ඇතුලේ සත්ව ඝන තුනක් තියෙනවනේ 1 2 3 කියලා මේ විදිහට. හරිද? ඒවා හරියට එහෙනම් ගැළපිලා තියෙන්න ඕන. අපි බලමු. චක්‍රාකාර වර්ණ දේහ ආකියාලගේ බැක්ටීරියාලගේ තියෙන්නේ. එහෙනම් මෙන්න මෙතෙන්ට එන්න ඕන ආකියාවේ හරි බැක්ටීරියාවේ හරි. පළවෙනි එකේ ඉන්නේ තර්මොකොකස් හරි. ආකියාවෙක්නේ. දෙකේ මෙතනකොකස් ආකියාවෙක්නේ. හරි. ඇනබීනා නොස්ටොක් කියන කට්ටිය බැක්ටීරියාවෝ ඒකත් හරි. හේලෝ බැක්ටීරියා කියන එකනත් ප්‍රාග්නස්ටිකෙක් හේලෝ බැක්ටීරියා කියන එකනත් ආකියාවෙක්. එතකොට හේලෝ බැක්ටීරියාත් ගන්න පුළුවන්. සියුඩෝමොනාස් නොත් එතකොට බැක්ටීරියාවෙක්. ඒක නිසා උත්තර පහේම චක්‍රාකාර වර්ණ දේහ තියෙන කට්ටියගේ ගැටලුවක් නැහැ. ඒක හරි. උත්තර පහේම. ඊට පස්සේ බලන්න ඕන DNA හිස්ටෝන සමග බැඳිච්ච හැටි. ඇමීබා කියන්නේ යුකැරියාවෙක්. එහෙනම් ඇමීබාගේ DNA හිස්ටෝන තියෙන්න පුළුවන් තියෙනවා. ඊට පස්සේ දෙවෙනි එකේ හේලෝ බැක්ටීරියා කියන්නේ ආකියාවෙක්. එයාගේ ඉන්නවා. 3 සැල්මොනෙල්ලා ටයිෆි කියන්නේ ආකියාවෙක්වත් යුකැරියාවෙක්වත් නෙමෙයි. ඒක නිසා වැරදි. 4 ඉන්නේ සයිකස් කියන්නේ ආකියා යුකැරියා දෙන්නගෙන් ගත්තොත් යුකැරියාවෙක් සයිකස් කියන එකනත් හරි. 5 ඉන්නේ ඇනබීනා කියන බැක්ටීරියාවෙක්. ඇනබීනා ගන්න බෑ මොකද ආකියාවෙක් යුකැරියාවෙක් වෙන්න ඕන. හරි. ඊට පස්සේ 3 වෙනියා ඒ කියන්නේ DNA පොලිමරේස් ආකාර කිහිපයක් තියෙන කට්ටිය ආකියාවෙක් හරි යුකැරියාවෙක් හරි වෙන්න ඕන. පළවෙනි එකේ ඉන්නේ මෙතනකොකස් හරි. දෙකේ ඉන්නේ නයිට්‍රෝසොමනාස් බැක්ටීරියාවෙක්. ඒක නිසා ගන්න බෑ. 3 ඉන්නේ ඔබේලියා කියන්නේ යුකැරියාවෙක්. 4 ඉන්නේ නොස්ටොක් කියන්නේ බැක්ටීරියාවෙක්. ඇනබීනා නොස්ටොක් කියන්නේ බැක්ටීරියාවනේ. ගන්න බෑ. ඊට පස්සේ සයිකස් කියන්නේ යුකැරියාවෙක් ගන්න පුළුවන්. 3ටම හරි තියෙනවා නම් අන්න ඒක තමයි උත්තරේ. 3ටම හරි තියෙන්නේ කාගේද? එකේ තියෙනවා. දෙකේ පළවෙනි දෙක හරි අනිත් එක නෑ වැරදි. මෙයාගේ එකක් වැරදි. මෙයාගෙත් එකක් වැරදි. මෙයාගෙත් එකක් වැරදි. හරි. එහෙනම් උත්තරේ වෙන්නේ 1. හරිනේ. ඕන මම ආයෙ පොඩ්ඩක් පැහැදිලි කරන්නම් ඕක. හරි. මෙහෙමනේ. අපෙන් අහලා තින්නේ චක්‍රාකාර වර්ණ දේහ හරි DNA එක හිස්ටෝන බැඳිච්ච හරි RNA පොලිමරේස් ආකාර කිහිපයක් හරි තියෙන ඝන තුන පිළිවෙලින් තින්නේ කාගේද කියලා. ඒක බැලුවොත් චක්‍රාකාර වර්ණ දේහ කියන කට්ටිය ප්‍රධාන වශයෙන් ඉන්නේ ආකියා සහ බැක්ටීරියා කියන අධිරාජධානි දෙකේ. DNA හිස්ටෝනත් එක්ක බැඳලා තින්නේ ආකියයි යුකැරියයි කියන අධිරාජධානි දෙකේ. RNA පොලිමරේස් ආකාර කිහිපයක් තියෙන ආකියා යුකැරියා අධිරාජධානි දෙකේ. හරි. චක්‍රාකාර වර්ණ දේහ කියන්නේ පළවෙනි එකනේ. එහෙනම් මෙතන පළවෙනි ඒ කියන්නේ උත්තර පහේම පළවෙනි ඝණය විදිහට ඉන්න ඕන ආකියා අධිරාජධානි හරි බැක්ටීරියා අධිරාජධානි හරි ඉන්න එක්කෙනෙක්. ඒ විදිහට බලලා තමයි මේ
ලකුණු කරගත්තේ. ආකියාවේ කරි බැක්ටීරියාවේ කරි ඉන්නවා නම් හරි දාගත්තා. එහෙම නෙවෙයි නම් වැරදි දාගත්තා. ඒ විදිහට DNA හිස්ටෝන තියෙනවා නම් මේ විදිහට ඊට පස්සේ RNA පොලිමරේස් ආකාර කිහිපයක් තියෙනවා නම් ඒකත් මේ විදිහට ලකුණු කරගත්තා. එතකොට තුනටම හරි වැටිච්ච එක තමයි උත්තරේ වෙන්න ඕන. තුනටම හරි තියෙන්නේ පළවෙනි උත්තරේ. එහෙනම් 8 වෙනි එකට උත්තරේ වෙන්නේ පළවෙනි එක. හරි. හරි. 9 වෙනි MCQ එක AB ප්‍රකාශ තියනවා. එතකොට මේකෙදි දීලා තියෙන්නේ ඔය පරිණාමික කතාවක්. පරිණාමික කතාව මම පැහැදිලි කරන්න මේ විදිහේ රූප සටහනක් ඇඳගත්තා. හරි. මේක රිසෝස් බුක් එකේ තියෙනවා මේ විදිහටම. ඒකෙන් තමයි අහලා තියෙන්නේ. හරි. එතකොට ගොඩ දෙනෙක් මේ රිසෝස් බුක් එකේ මේ කෑල්ල බලලා නැතුව ඇති. මේක නිකන් පොඩි රූප සටහනක් තියෙන්නේ. ඉතින් මේක පැහැදිලි කරලා දෙන්නම්. හරිද? AB ප්‍රකාශ දෙකක් තියෙනවා. ඒ ප්‍රකාශය ගමුකෝ. බීජ රහිත සනාල ශාක, බීජ නොදරන සනාල ශාක, සනාල ශාක, විනාල ශාක තියෙනවා. ඒ කට්ටියගේ පරිණාමය තමයි මේ තියෙන්නේ. භෞමික ශාක පටන් ගන්නකොට මුලින්ම අක්මා ශාක හැදිලා. ඊට පස්සේ පාසි, ඊට පස්සේ ආයි ගිහිල්ලා අංශාක, ඊට පස්සේ ලයිකෝෆයිටාවෝ, ඊට පස්සේ මොනිලෝෆයිටාවෝ කියන්නේ බීජ නොදරන සනාල ශාක ටික. ඉතුරු ඊට පස්සේ ඒකෙන් විවෘත බීජක ශාක, ඊට පස්සේ ආවෘත බීජක ශාක හැදිලා තියෙන්නේ. අපෙන් අහලා තියෙන්නේ බීජ රහිත සනාල ශාක. ඒ කියන්නේ බීජ නොදරන සනාල ශාක. මෙන්න මෙයාලා පාසි වලට වඩා අංශාක වලට පරිණාමිකව වඩාත් සමීපයිලු. ඒ ප්‍රකාශේ මෙයාලා පාසි වලට වඩා අංශාක වලට සමීපයිලු. පාසි කියන තැන ඉඳලා, ඒ කියන්නේ පාසි හැදෙන තැන ඉඳලා බෙදීම් 1යි 2යි 3කට පස්සේ තමයි ලයිකෝෆයිටාවෝ මොනිලෝෆයිටාවෝ හම්බෙලා තියෙන්නේ. හැබැයි අංශාක ගත්තොත් අංශාක බෙදුනට පස්සේ තමයි ලයිකෝෆයිටාවෝ හම්බෙලා තියෙන්නේ. තේරුණාද කියන එක? ඒ කියන්නේ මෙහෙමනේ. පාසි හැදෙන, ඒ කියන්නේ භෞමික ශාක එනවා. භෞමික ශාක වලින් අක්මා ශාක හැදෙන එක පැත්තකට ගිහිල්ලා. එතනින් බෙදිලා එක පැත්තකට ගිහිල්ලා ආයි පාසි හැදෙනවා. පාසි හැදිනා අනිත් පැත්තෙන් අංශාක හැදෙනවා. අංශාක වල අනිත් පැත්තෙන් ලයිකෝෆයිටාවෝ හැදෙනවා. ඒ විදිහට තමයි මේක පරිණාමය වෙලා තින්නේ. එහෙනම් වඩාත් ළඟ අංශාකද පාසිද මේ දෙන්නට වඩාත් ළඟ අංශාක කියන එක කෙනා. එහෙනම් පළවෙනි ප්‍රකාශයේ තියෙන්නේ අංශාක වලට පරිණාමිකව වඩාත් සමීපයි කියන එක හරි. ඊට පස්සේ තියෙනවා B ප්‍රකාශය. බීජ රහිත සනාල ශාක බීජාණුදරයි. බීජ රහිත සනාල ශාක බීජාණුදරනවාද? ඔව්. මොකද භෞමික ශාක ගත්තොත්, භෞමික ශාක වල ජීවන චක්‍රය ගත්තොත් ඒකෙදි පරම්පරා ප්‍රත්‍යාවර්තනය අපිට බලා ගන්න පුළුවන්. මේ පරම්පරා ප්‍රත්‍යාවර්තනය විෂමරූපී පරම්පරා ප්‍රත්‍යාවර්තනයක්. පරම්පරා ප්‍රත්‍යාවර්තනයේදී මොකක්ද වෙන්නේ? ජන්මානුශාක පරම්පරාවයි බීජානුශාක පරම්පරාවයි මාරුවට ඇති වුණා. බීජානුශාක පරම්පරාවේදී එතකොට බීජාණු හැදුවා. එහෙනම් සියලුම භෞමික ශාකවල බීජාණු ඉන්නවා. ඒ කට්ටිය සමද විෂමද කියන එක අදාළ නැහැ. සම බීජාණු කට්ටියක් ඉන්නවා, විෂම බීජාණු කට්ටියක් ඉන්නවා. එතකොට බීජ නොදරන සනාල ශාක බීජාණු සහිතයි කියන එක හරි. එහෙනම් B ප්‍රකාශේ හරි. එතකොට A සහ B දෙකම හරි. අපි බලමු උත්තර. A නිවැරදි, B වැරදි, ඒක වැරදි. A සහ B දෙකම නිවැරදි අතර B මගින් A තහවුරු කෙරේ. පරිණාමික කතාව බීජාණු කතාවෙන් තහවුරු කරන්නේ නෑ. එහෙම කතාවක් අපිට කියලා නෑ. හරිද? ඒ දෙක එකිනෙකට වෙනස් ප්‍රකාශ දෙකක්. එතකොට A B හරි, B ගෙන් A පැහැදිලි කරන්නේ නෑ. එහෙනම් උත්තරේ වෙන්නේ 5. A B හරි, B ගෙන් A පැහැදිලි කරන්නේ නෑ. හරි. ඊළඟට තියෙන්නේ 10 වෙනි ප්‍රශ්නේ. ප්‍රොටිස්ටාවන්ගේ දක්නට ලැබෙන ව්‍යුහ ගැන අහලා තින්නේ. මුලින්ම අපි ලියා ගමුකෝ ප්‍රොටිස්ටාව කවුද කියලා. ප්‍රොටිස්ටාව විදිහට අපිට ඉන්නේ ඇමීබා. ඊට පස්සේ ඉන්නවා පැරමීසියම්. තව ඉන්නවා එවුග්ලිනා. ඊට පස්සේ ඉන්නවා උල්වා. ඊට පස්සේ ඉන්නවා ජෙලිඩියම්. ඊට පස්සේ ඉන්නවා සාගසම්. ඊට පස්සේ ඉන්නවා ඩයටම. හරිද? හරි. ඔන්න ඔය කට්ටිය තමයි එතකොට ප්‍රොටිස්ටාගේ උදාහරණ වෙන්නේ ප්‍රධාන. හරිද? අපිට දීලා තිනවා ව්‍යුහ 4ක්. බහුසෛලික තලස, සංකෝචක රික්තක, චවිකාව, සෛල බිත්තිය කියලා. හරිද? A B C D තමයි මේ 4. A B C D සහිත ජීවීන් පිළිවෙලින් අහලා තින්නේ. එහෙනම් අපි මේක හදාගමු මේ විදිහට.
මේ ඉන්නේ ප්‍රතිස්ථාව ටික මේ තියෙන ව්‍යුහ හතර A B C D. හරි. බහුසෛලික තලසාකාර වෙන්නේ කවුද? ඇමීබා, පැරමීසියම්, එව්ග්ලිනා, උල්වා බහුසෛලික තලසාකාරයි, ජෙලිඩියම්, සාගැසම් බහුසෛලික තලසාකාරයි. ඉතුරු ඔක්කොම ඒක සෛලිකයි. B. සංකෝචක රික්තක ඇමීබට, පැරමීසියම්ට, එව්ග්ලිනාට තියෙනවා. ඊට පස්සේ චවිකාව තියෙන්නේ එව්ග්ලිනා, පැරමීසියම් දෙන්නට. ඉතුරු එකටවත් නැහැ. මේ කට්ටියට සෛල බිත්ති තියෙන්නේ. මෙයාගේ සෛල බිත්තියක්වත් චවිකාවක්වත් නැහැ. සෛල බිත්තිය තියෙන්නේ උල්වා, ජෙලිඩියම්, සාගැසම්, ඩයටම කියන කට්ටියට. හරිනේ. හරි. ඔන්න ඔය විදිහට තමයි එන්නේ. එතකොට මම ආයෙ මතක් කරන්නම්. ප්‍රොටිස්ටාව ගත්තොත් ප්‍රොටිස්ටාව කියන්නේ ඇමීබා, පැරමීසියම්, එව්ග්ලිනා, උල්වා, ජෙලිඩියම්, සාගැසම්, ඩයටම. ඒ කියන්නේ ඇමීබා, පැරමීසියම්, එව්ග්ලිනා, ඊට පස්සේ හරිත ඇල්ගී, රතු ඇල්ගී, දුඹුරු ඇල්ගී, ඩයටම ඔන්න ඔය කට්ටිය තමයි මේ වෙන්නේ. එතකොට අපිට කතා කරන්න තියෙන උදාහරණ ටික තමයි ඔය. එතකොට මෙයාලගේ ලක්ෂණ ගැන තමයි අහලා තින්නේ. බහුසෛලික තලසාකාර දේහයක් තියෙන්නේ උල්ව, ජෙලිඩියම්, සාගැසම් තුන් දෙනාට. ඉතුරු කට්ටිය එක සෛලිකයි. සංකෝචක රික්තක තියෙන්නේ ඇමීබා, පැරමීසියම්, එව්ග්ලිනා කියන තුන් දෙනාට. ඊට පස්සේ චවිකාව කියන එක තියෙන්නේ පැරමීසියම්, එව්ග්ලිනා කියන දෙන්නට. ඊට පස්සේ සෛල බිත්තිය තියෙන්නේ උල්ව, ජෙලිඩියම්, සාගැසම්, ඩයටම් කියන කට්ටියට. ඇමීබා, පැරමීසියම්, එව්ග්ලිනාලට නැහැ. හරිද? හරි. ඔන්න ඔය විදිහට තමයි ව්‍යුහ හතර තියෙන්නේ. එතකොට මේ ජීවීන් හතර මේවට අදාළ වෙන ජීවීන් හතර පිළිවෙලින් අහනවා. එහෙනම් උත්තරවල පළවෙනියට තියෙන්න ඕන උල්ව, ජෙලිඩියම්, සාගැසම් තුන් දෙනාගෙන් එකෙක්. 1 2 3 4 5. උත්තර පහේම මේ තුන් දෙනා එකෙක් ඉන්නවා. හරි. B වලට ඉන්න ඕන අනිවාර්යයෙන්ම ඇමීබා, පැරමීසියම්, එව්ග්ලිනා තුන් දෙනාගෙන් එක්කෙනෙක්. එතකොට උත්තර පහ ගත්තොත් 1 2 3 4 5 මෙහෙමනේ තියෙන්නේ. හරි. උත්තර පහ මෙහෙමනේ තියෙන්නේ. 1 2 3 4 5 මෙහෙම තියෙනවා. ඕකේ. පළවෙනියට ඉන්න ඕන උල්වා, ජෙලිඩියම්, සාගැසම් තුන් දෙනාගෙන් එක්කෙනෙක්. උත්තර පහේම මේ තුන් දෙනාගෙන් එක්කෙනා ගන්න ඉන්නවා. හරි. දෙවනියට ඉන්න ඕන ඇමීබා, පැරමීසියම්, එව්ග්ලිනා තුන් දෙනාගෙන් කෙනෙක්. පළවෙනි එකේ ඩයටම ඉන්නේ. ඩයටම වෙන්න බෑ. ඇමීබා, එව්ග්ලිනා, පැරමීසියම් තුන් දෙනාගෙන් කෙනෙක් වෙන්න ඕන. එව්ග්ලිනා ඉන්නෝ දෙකේ. හරි. තුනෙත් හරි. හතරත් හරි. පහත් හරි. එතකොට එකක් ඇතෑරියා. තුන්වෙනියට තියෙන්න ඕන ඒ කියන්නේ සීනේ පැරමීසියම්, එව්ග්ලිනා දෙන්නගෙන් එක්කෙනෙක්. පැරමීසියම්, එව්ග්ලිනා දෙන්නගෙන් එක්කෙනෙක්. තුන්වෙනියගේ උල්වනේ ඉන්නේ. තුන්වෙනිය ගන්න බෑ. ඇමීබා ගන්න බෑ. හතරවෙනි උත්තරේ තුන්වෙනියට ඉන්න ඇමීබා ගන්න බෑ. මොකද පැරමීසියම්, එව්ග්ලිනා දෙන්නගෙන් එක්කෙනෙක් වෙන්න බෑ. ඊට පස්සේ පහේ සාගැසම් ඉන්නේ. සාගැසම් ගන්නත් බෑ. ඒක නිසා උත්තරේ වෙන්නේ දෙවනි එක්කෙනා. අපි අන්තිම ප්‍රකාශෙත් කියන D ලක්ෂණෙත් බලමුකෝ. D වලට උදාහරණ වෙන්න ඕන. එතකොට ඩයටම, සාගැසම්, ජෙලිඩියම්, උල්ව කියන හතර දෙනා. උල්ව, ජෙලිඩියම්, සාගැසම්, ඩයටම කියන හතර දෙනා. එතකොට ජෙලිඩියම් ඉන්නවා දෙකේ. හරි. එතකොට උල්ව, එව්ග්ලිනා, පැරමීසියම් සහ ජෙලිඩියම් කියන උත්තරේ, ඒ කියන්නේ දෙවනි උත්තරේ තමයි 10 වෙනි ප්‍රශ්නෙට උත්තරේ වෙන්නේ. හරි. හරි. එහෙනම් මෙතනින් පළවෙනි වීඩියෝ එක ඉවරයි. එතකොට පළවෙනි MCQ එකේ ඉඳලා 10 වෙනි MCQ එක වෙනකන් සම්පූර්ණයෙන් තියරි එක ඩිස්කස් කරලා ඉවර කරනවා මෙතනින්. එතකොට ඊළඟ වීඩියෝ එක, ඒ කියන්නේ දෙවෙනි වීඩියෝ එක, එතකොට 11 වෙනි MCQ එකේ ඉඳලා 20 වෙනි MCQ එක වෙනකන් තමයි තියෙන්නේ.